ආයුබෝවන් හැම දිනාටම ඒ වගේම පින්බර පොහෝ දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒත් එක්කම ලැබුවා වූ සිංහල හා දෙමළ අලුත් අවුරුද්ද ශ්‍රී ලංකා වාසී හැම දිනාටම සුබම අලුත් අවුරුද්දක් බවට පත් වේවා කියලා ප්‍රාර්ථනාවත් පෙරදරිවයි අද දවසේදී අපි නොපෙනෙන මාණයෙන් මේ ආකාරයකින් ආරම්භ කරන්නේ එමනම් අද දවසේදී සුපුරුදු ආකාරයකින් සුවිශේෂ වූ මාතෘකාවක් තෝරාගෙන ඒ මාතෘකාව යටතේ විවිධාකාර වූ පැතිකඩ ඔස්සේ විවිධාකාර වූ මතවාදයන් ඔස්සේ විශ්ලේෂණාත්මක විවරණයක යෙදෙන්නටයි අද දවසේදී අපි සූදානම් වෙලා ඉන්නේ. දැන් ඔබ සමහර කෙනෙකුට ගෙදර කෙනෙකුට හරි අසනීපයක් හැදිච්ච වෙලාවක නැත්තම් ඔබට දන්න කියන කෙනෙකුට නෑදෑයෙකුට කාට හෝ අසනීපයක් වුණාට පස්සේ විවිධාකාර වූ ප්‍රතිකාර ක්‍රම පස්සේ ගිහිල්ලා සමහර කෙනෙක් කිව්වොත් එහෙම ඕක දැන් කී දයක් කරාද කිසිම දෙයකින් සහනයක් වුන්නේ නෑනේ මේකවත් කරලා බලමු ඉතින් මේ මිනිස්සුත් කිව්වනේ මෙහෙම කරන්න පුළුවන් කියලා ඔය විවිධාකාර වූ අදහස් එන්න පුළුවන් එහෙම ඒ වගේ මතයක් හරහා සමහර වෙලාවට গুপ্ত ක්‍රමවේදයක් පස්සේ යන්න පුළුවන් ඒ গুপ্ত ක්‍රමවේදයක් හරහා අර විවිධ වෛද්‍ය ක්‍රමවේදයන් වලින් සුව නොවුණු රෝගයක් සුව කරගන්නේ මේ බලාපොරොත්තු පෙරදරි වෙතෙන්ට යන්න පුළුවන් සමහර දයක් සාර්ථක වෙන්න පුළුවන් සමහර දයක් අසාර්ථක වෙන්න පුළුවන් අද්දකින් මැතිනේ නේ ඒ නිසා මෙන්න මේ වගේ දෙයක් කාලීන වශයෙන් අතිශය වැදගත් බව සිතා අපි අද දවසේදී නොපෙනෙන මාණය තුල කතා බහ කරන්නට බලාපොරොත්තු වෙනවා ඒ කියන්නේ මාතෘකාවක් විදිහට ගත්තොත් গুপ্ত ක්‍රමවේද භාවිතයෙන් පුද්ගලයෙකුට යහපතක් කරන්න පුළුවන්ද අයහපතක් කරන්න පුළුවන්ද නැත්නම් යහපතක් කළ හැකිද අයහපතක් කළ හැකිද මම අර ඉස්සෙල්ලා කිව්ව එක උදාහරණයක් විතරයි නැත්නම් කෙනෙක්ට කොඩි විනයක් කරන්න පුළුවන් කොඩි විනයක් කපන්න පුළුවන් ওই විවිධාකාර වූ গুপ্ত ක්‍රම තියෙනවානේ මේවා හරහා රෝගයක් වෙන්න පුළුවන් මොන දේ වුණත් යහපතක් කරන්න පුළුවන්ද අයහපතක් කරන්න පුළුවන්ද මේ මාතෘකාව ඔස්සේ තමයි අද දවසේ නොපෙනෙන මාණය ක්‍රියාත්මක කෙරෙන්නේ 11 මාර වනතුරු ඒ එක්ක විශේෂ වැදගත්කමකින් යුතු විවිධාකාර වූ ක්‍රමවේදයන් හරහා සජීවීව යම් යම් ක්‍රම හරහා ඔබට සිතන්න බැරි දේවලු සමහර ලාවට අද දවසේදී නොපෙනෙන මාණය තුල සිද්ධ වෙන බව ඔබට මුලින්ම කියන්න කැමති ඒක කොයි මොහොතක හෝ අපි වැඩසටහන ඇතුලේ සිද්ධ කරනවා ඒ නිසා අපිත් එක්කලා ඉන්න කියලාත් අපි ඔබට ආරාධනා කරනවා අද දවසේදී গুপ্ত ක්‍රමවේද හරහා පුද්ගලයෙකුට බලපෑමක් කරන්න පුළුවන්ද බැරිද නැත්නම් යහපතක් කරන්න පුළුවන්ද බැරිද මේ මාතෘකාව ඔස්සේ කතා බහ කරන්න අද දවසේදී අපේ වැඩසටහන වෙනුවෙන් වැඩම කොට වදාළ සුනේත්‍රා දේවි පිරිවෙනේ විහාරාධිකාරී දර්ශනපති පුස්සැල්ල යායේ චන්දිම ගරුතර ස්වාමින් වහන්සේ බොහොම ගෞරව නමස්කාර පූර්වක පිළිගන්නට කැමැති අපේ හාමුදුරුවනේ ඒත් එක්කම ඉත එහා පැත්තෙන් ප්‍රවීණ ජෝතිර්වේදී ඉන්දික තොටවත්ත මහත්මයා ඉන්නවා අයබෝන් ඔබතුමාට තොටවත්ත මහත්මයා හෙළ වෙදදුරු අනෝජ්ද සිල්වා මහත්මයා ඉන්නවා ඔබතුමාට බොහොම ගෞරවයෙන් පිළිගන්නේ අයබෝන් ඒ වගේම මගේ වම්පසින් මහනුවර ශික්ෂණ රෝහලේ වෛද්‍ය ජනක ජයසූරි මහතා ඉන්නවා ඒත් එක්කම গুপ্ত විද්‍යා පර්යේෂකයෙක් විදිහට කටයුතු කරන විද්‍යා කුලපති මහත්මයා අපිත් එක්ක ඉන්නවා අයබෝන් හොඳයි එහෙමනම් හැම දිනම බොහොම ගෞරවයෙන් පිළිගන්නා ගමන් මේ මාතෘකාවට අපි යන්නට කලින් මේ උදා වූ පොය දිනේ විශේෂයෙන්ම අද දවසේ වැදගත්කමක් කියලා පොය දවසේ සුවිශේෂත්වයන් කියලා අපි වැඩසටහන ආරම්භ කරමු අපේ හාමුදුරුවනේ. අද උතුම් බක්පුර පසළොස්වක පොහොය දවස ලෝතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වයෙන් 5 වෙනි වසරේ ලංකාවේ නාගදීපයට වැඩම කරේ අද වගේ දවසක ඒකට හේතුව තමයි එකල හිටිය නාග ගෝත්‍රිකයන් දෙපළක් වුණු නාග ගෝත්‍රිකයන් දෙපළගේ ඇති වුණ ගැටුම්කාරී ස්වභාවයක් මුල් කරගෙන තමයි අද ඒක ප්‍රශ්න විසඳන්න තමයි බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කොට වදාරන්නට යෙදුනේ. ඒ වගේම බුදුහාමුදුරෝ අද වගේ දවසක තමයි සතර පරිණිමිති වලින් පළමුවෙක මහල්ලෙක් දැකලා ජීවිතේ අවබෝධ කරගෙන ගිහිගෙන් නික්මෙන්න ඕනේ කියන ප්‍රාර්ථනාව ඇති කරගත්තේ අද වගේ දවසක. ඒ වගේම ලංකාවට ආවට පස්සේ මණියක්කිත නාගරාජයා ආරාධනා කරා කැලණියටත් වැඩම කොට වදාරන්නට කියලා ඒ ආරාධනාවත් පිළිගත්තේ අද වගේ දවසක. ඉතින් ඒ කාරණා තමයි අද උතුම් ප්‍රබෝසොස්සප් පොය දවසේ වැදගත්කම පවතින. ඒ වැදගත්කම. එහෙනම් ඔබ වහන්සේගෙන් අපි ආරම්භ කරනවා. গুপ্ত ක්‍රම මගින් පුද්ගලයෙකුට යහපතක් කරන්න පුළුවන්ද? බැරිද? ඔව්. ඇත්තටම ඊට පෙර අතෝ මම গুপ্ত ක්‍රම කියන්නේ මොකද්ද කියලා හැඳින්වීමක් එක්කම ආරම්භ කරමු. සහ ඒ පිරිසුමත් එක්කලා මේක අතීතයේ සිටම අපිට එන්න පුළුවන් කමක් ලැබෙනවා නම් බෞද්ධ දර්ශනයට අදාළවත් කතා කරන්න තමයි අපි ඔබ වහන්සේට ආරාධනා කරන්නේ. ඇත්තටම গুপ্ত කියලා කියන්නේ අපේ පංචේන්ද්‍රයන්ට අසු නොවන යම්කිසි සමාජයේ පිළිගැනෙන මොකක් හරි ක්‍රමයකින් මිනිසාට බලපෑම් ඇති වෙයි කියන දේවල් විශේෂයෙන්ම
එතන සඳහන් කරනවා මේ බුදු දහමේ සාකච්ඡා කරනවා වෙනත් තැන්වල සාකච්ඡා කරනවා මිනිසුන්ට පේන්නේ නැති මිනිසුන් වශයෙන් නොසිටින අමනුෂ්‍යෝ එතන සඳහන් කරන්නේ දෙවියෝ භූත ප්‍රේත පිසාච වගේ එක පැත්තක් ගුප්තවල තියෙන එක පැත්තක් අනිත් පැත්ත තමයි අන්තර මන්ත්‍ර කොඩි වින ආදී දේවල් එතකොට මේවා විශේෂයෙන්ම වෛතික යුගයේ එහෙම නැත්නම් මිනිසාගේ ආරම්භයත් එක්ක මිනිසා සැබෑ විදිහටම හරි විදිහට පරිණාමයට පත් වුණේ අවුරුදු 8000කට විතර උඩදී. ඒ 8000කට විතර උඩදී මිනිසා පරිණාමයට පත් වුණාට පස්සේ ස්වභාව ධර්මයේ ජීවත් වුණු මිනිසා නොඑකාකාරයේ දෙවියන් වන්දනාමාන කිරීම ආදී පටන්ගෙන සමහර දේවල් වලට උත්තර හොයාගන්නට සමහර අය යන්ත්‍ර ගුරුකම් වගේ දේවල් පිළිබඳව මිනිසාගේ උනන්දුවක් දැක්වුවා. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් අපි දන්නවා ඔය අතරවන් වේදය ඍග්වේදය වගේ ඔය මන්ත්‍ර ගුරුකම් දෙවියන්ට ස්තෝත්‍ර පවත්වනවා පැවතුනවා. හැබැයි බුදුහාමුදුරන්ගේ කාලේ ආරම්භයත් එක්ක බුදුහාමුදුරන්ගේ මේ බුද්ධත්වයෙන් පස්සේ බුදුරජාණන් වහන්සේ මේවා පිළිබඳව ඉතාමත්ම විශ්ලේෂණාත්මකව නිවැරදි ධර්මයක් පැහැදිලි කරා. උන්වහන්සේ මේ ඔය අන්තර මන්ත්‍ර අනිවිද කොඩි වින මාගේ දේවල් වලට යොමු වෙන්න එපා කියන කාරණේ ඇත්තරම පැහැදිලිවම දේශනා කරලා තිනවා. ඒක දීගණිකායේ විශේෂම දීගණිකායේ මුල් සූත්‍ර 10 මජ්ක්‍ධිම සීලවයි සඳහන් කරනවා ඔය බුත් දේවල් පැත්තට ඒ පැත්තට යොමු වෙන්න එපා කියන එක. දැන් විශේෂම මෙතන මේ ගුප්ත කියලා එකේ ඒ පැත්ත කතා කරාට අපිට පුළුවන් නම් අපේ මනස දියුණු කරලත් යම්පිසි හැකියාවක් කරන්න ඒක බුදුදහම උගන්වන්නේ අභිඥාව හැටියට. දැන් අපි සාමාන්‍ය බුදුහාමුදුරන්ට පෙර ආතුවත් භාවනා කරලා ඔය අභිඥාවන් වලට පත් වුණ කට හිටියා. ඉද්දිවිද දිබ්බ සෝත දිබ්බ චක්කු පරිචිත්ත විජාන කුබේ නිවාසානුසති ඥානය කියන වගේ දේවල් ප්‍රගුණ කරපු උදවිය හිටියා බුදුහාමුදුරන් කාලටත් පෙර ආතුව. හැබැයි බුදුහාමුදුරන් කාලේ වෙනකොටත් ඒ තත්ත්වෙට පත් වුණා. හැබැයි ඒක ඕනම කෙනෙකුට කරන්න පුළුවන් වෙනත් ආගම් වල කට්ටිත් අපි දන්නවනේ එඩ්ගා කේසි වගේ ඉති දිනු කර කෙනෙක් ස්වයං මෝහන නින්දරාවට පත් වෙලා රෝග සෝප කරපු තත්ත්වයන් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම බුදුදහමේ සාකච්ඡා අනිත් පැත්ත තමයි එහෙම භාවනා කරලා අපිට යම්පිසි හිත දියුණු කරලා යම්පිසි දෙයක් කරන්නට පුළුවන්. හැබැයි ඔය අපි බුදුදහමේ කතා කරන දෙවියන්, භූතයන්, ප්‍රේතයන් බුදුදහමේ බුදුහාරු ඉන්නවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒක කාටවත් බොරු නෑ කියලා කියන්න බෑ. අද වුණත් ඔය කිරලියන් තාක්ෂණය උපයෝග කරගෙන අදෝරක්ත කැමරා ආදී දේවල් වලින් මේ ඔය වලාපට මේ වලාකුළු වගේම ජලාස් වගේ දේවල් ඒ වගේ දේවල් දැర్శන වෙනවා. ඒක සඳහන් වෙනවා. ඉතින් එහෙම ඔය අමනුෂ්‍යයන් වගේ අයගෙන් එහෙම නැත්නම් අපි කතා කරන යක්කු ප්‍රේතයෝ කියන එක බුදුදහමේ කතා කරන්නේ ඔය සංකීර්ණ කරලා තියෙන දෙයක් විතර නෙවෙයි. දැන් අපි යක්කු ගේම හිතන්නේ ඔය රීරියකා, මලයකා, ප්‍රේතයකා කියන ඒවා දකුණු ඉන්දියාවෙන් ආපු සංකල්ප. ඒක මේ විශේෂම ආනන්ද කුමාර ස්වාමීගේ එතුමාගේ ලියපු යකුන් පිළිබඳ ලියපු කෘතියක් තියෙනවානේ. දැන් අපි ඒක ඔළුවේ තියාගෙන ඉන්න එක වැරදි. එහෙම නැතුව ඔය බුදුදහමේ කතා කරන විදිහට දෙවියන්ද යක් මේ වගේ ප්‍රේතයන් වගේ යම්කිසි බලපෑමක් කරන්න පුළුවන් වෙන්නේ හොඳ මානසික ස්වභාවයකින් ණයට නෙවෙයි. දැන් ගත්තම කරණීයමිත සූත්‍රයේ දේශනා කරන්නේ බුදුහාම මේ වනගත වෙන ස්වාමීන් වහන්සේලාගේ කෙලෙස් තියෙන ස්වාමීන් වහන්සේලා ඉන්නකොට උන්වහන්සේලා කෙලෙස් ස්වභාවය නිසා අර වගේ දේව කොට්ටාස අමනු කොට්ටාසන බලපෑම් වන අවස්ථාව තියෙනවා. හැබැයි එතකොට මෛත්‍රී භාවනාව තමයි එතනින් ගොඩක් සාකච්ඡා වෙන්නේ. ඒක පුරුදු කරන්න කියන කාරණේ සඳහන් කරා. මෙතන යම්පිසි කෙනෙක් සමීර මහත්මයා හිත දියුණු කරලා ධර්මයටකව ධම්මෝහවී රක්කති ධම්මචාරය කියනකට ධර්මයකටදුව ජීවත් වෙනවා නම් ඒ වගේ කිසිම කෙනෙකුට බලපෑම් කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඔය හනිවිඩ මේ ඔය හෝනියන් යంత్ర මන්ත්‍ර පිල්ලි පණිනේවා කියන ඒවා පිළිවඳ මගේ මතේ නම් දැන් මේ වගේ පෙර ඔබතුමාලා කරපු වැඩසටහන් වලත් මම දැක්කා කිසිම කෙනෙකුට මේ අපිට පුළුවන් දෙයක් කරගන්න බැරි වුණා. ඒ කියන්නේ අපිට විද්‍යාත්මකව මොකක් හරි හිතන්න පුළුවන් දෙයක් කරගන්න බැරි වුණානේ. දැන් යම්පිසි කෙනෙකුට මෙහෙමයි. දැන් මට භාවනා කරලා අභිඥාවන්ගපත් වෙලා මගේ හිත දියුණු කරලා යම්පිසි දේවල් කරන්න පුළුවන්කම තිබෙනවා. ඒක බුදුහාමුදුරු කාලෙත් පැවතුණා. ඒක ඕන කෙනෙකුට කරන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම දැන් අද වුණත් ඔය සාකච්ඡා කරන මම පොඩ්ඩක් විද්‍යාව පැත්ත කතා කරනවා. ඒතකොට මේ අද තරුණ සමාජයලත් මේ ගැලපෙනවනේ. විනායෙන් සාකච්ඡා කරන්න. දැන් මෙහෙමයි. දැන් අපි අපේ ඕනම කෙනෙක්ගේ ශරීරයෙන් ඕරයක් අපිට වෙනවනේ. දැන් ඒ ඕරයක ඔය බෲස් ස්ටානියෝ කෙනා හොයාගත්ත එක ක්‍රමයක්. ඒ කියන්නේ යම්පිසි කෙනෙක්ගේ සාමාන්‍ය ජීවිතයේ ඉන්නකොට අපි මෙහෙම ඉන්නකොට එයාගේ ඕරක් කිරණ එහෙම නැත්නම් කිරණ ශක්තිය හර්ට්ස් 90ක් වගේ තමයි පිට වෙන්නේ. සාමාන්‍ය භාවනා වගේ දෙයක් ගොඩනගනකොට එයාගේ කිරණ ශක්තිය 362ක් වගේ ප්‍රමාණයට වීදනවා. ඒ කියන්නේ ඔය මෛත්‍රී වගේ භාවනාව කරනකොට. ඒ කියන්නේ මෙතනින් කියන්නේ අපේ මේ ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා, සිත සමාධිගත වෙනවා, ඒකත් කියන්නේ කෙලෙස් යටපත් වෙනවා කාරණාව සාකච්ඡාවයි. අනිත් පැත්තෙන් කතා කරාම
දැන් අපි සාමාන්‍යයෙන් කිසිම ආගමක් දහමක් අදහන්නේ නැතුව නිකන් විද්‍යා දෘෂ්ටිකෝ හේ ජීවත් වෙනකොට ඉන්නවා නම් විශේෂයෙන්ම සාකච්ඡා වෙනවා එතන එයාගේ හර්ට්ස් සාමාන්‍ය 25ට විතර අඩු වෙනවා එතකොට එයාගේ මරණයට පත්වව පත් වෙන්න පුළුවන්කම තිබෙනවා ඒ කියන්නේ හොඳ පෙනුමෙන් ඉන්නවා බෑ මරණයට පත් වෙන්න පුළුවන්කම තිබෙනවා ඉතින් ඒ නිසා මෙතන බුදුදහම කියන්නේ ඒ වගේ අමනුෂ්‍ය ආදී දේවල් ඉන්නවා හැබැයි මනස දියුණුව නම් කිසිම කෙනෙකුට පීඩාවක් හිංසාවක් කරන්න බෑ කියන එක තමයි බුදුදහම කියන්නේ හිත තමයි වැදගත් වෙන්නේ වැදගත් වෙන්නේ ඉන්දිකතට ආත්මාත්මයා ගුප්ත ක්‍රම මගින් පුද්ගලයෙකුට යහපතක් කළ හැකිද අයහපතක් කළ හැකිද ඔව් විද්වත් මණ්ඩලෙන් අවසරයි සමීර පුංචි වෙලාවක් දෙන්න මම දැන් මේ අර කුලපති මහත්තයා ගුප්ත ශාස්ත්‍ර පරිශ්‍රයේ කැට හැඳින්වීම සම්බන්ධයෙන් මම විරෝධය පළ කරනවා හේතුව තුන් දෙනාම වෘත්තීය නාමයෙන් හඳුන්වලා එතුමා ගුප්ත ශාස්ත්‍ර පරිශ්‍රයේ කැට හැඳින්වීම ගැන සමීර මට ප්‍රශ්නයක් තියෙනවා එසම මම හිතේ එතුමා වෘත්තීය නාමයෙන් හඳුන්වනවා වඩා හොඳයි කියලා එහෙනම් නැත්නම් අපි තුන් දෙනාම හඳුන්වමු ගුප්ත ශාස්ත්‍ර පරිශ්‍රයේ කියලා එතුමා වෘත්තීමේ වශයෙන් කටයුත්තේ නියලිලා සිටින්නා වූ කෙනෙක් විදිහටයි අපි ඒක පොඩි විශේෂයක් කරන්නේ නෑ ඒක හරි නමුත් මම හිතන්නේ වඩා හොඳයි නෑ මම හිතන්නේ ඒක උද්දීපනය කරනවට වඩා අතටවත් මහත්මයා නෑ මගේ මතය විතරයි පළ කරේ ඔව් ඒක තමයි ඒ ඔබතුමාගේ අදහස ඔව් අපි ඊළඟට මේ දැන් මේ කතාව ගත්තොත් එහෙම අපි මේ ගුප්ත බලවේග මගින් පුද්ගලයන් බලපෑම් කර හැකිද කියන්නේ අතරම සමීර මේ අපේ ඉන්ද්‍රියන්ට පරිබාහිර බලවේගනේ. එතකොට එවැනි බලවේග පිළිබඳ අපේ ස්වාමීන් වහන්සේ කිව්වා වගේ බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා. බුද්ධ දේශනාව වගේම සියලුම ආගම්වල මේ කතාව කතා කරනවා. ඒ වගේම නූතනයේදී මම හිතන්නේ කුලපති මහත්තයා ගැන කතා කරයි අධිමානසික විද්‍යාව, පැරාසයිකොලොජි වගේ විෂයන්හිදී මේ සම්බන්ධව කතා කරනවා. ගුප්ත බලවේග මගින් පුද්ගලයන් බලපෑම් කළ හැකි නමුත් අපේ මානසික ශක්තිය ප්‍රබල නම් මම හිතන්නේ අපිට හැකියාවක් ලැබෙනවා ඒ බොහෝ බලවේග අපේ ස්වාමීන් වහන්සේ කිව්වා වගේ වලක්ව ගන්න සමනය කරගන්න. හැබැයි එහෙම බැරි අවස්ථාවක් තියෙනවා. මොකද දැන් බුද්ධ දේශනාවන අපේ හැමදෙනාම මුගලන් හැමදෙනාගේ හිසට පහර දෙනවනේ යක්ෂයෙක්. මේ මේ මේක බලන්න පුළුවන් උදානපාලිය තියෙන්නේ. කුද්දකනිකායේ. උදාන මුගලන් හැමදෙනා කියලා කියන්නේ මේ ඔව් එතන පොඩ්ඩක් මම පස්සේ විස්තර කරන්න ඔබතුම පැහැදිලි කරන්න ඔය මාරය අසංකර මාර තජින සූත්‍රය නේ නේ ඒක නෙමෙයි ඔය නෑ මුගලන් ආදර වෙනම කතාවක් ඔව් හරි මම ඔබතුමාගේ අදහස ඉස්සර මම මේ කියන සිද්ධිය තියෙන්නේ කුද්දකනිකායේ උදානපාලිය මේ මේ යක්ෂ සේනාධිපතියන් දෙන්නේ කහසින්නල ගමන් මුගලන් හිමියන්ගේ හිසට තද බල පහර කියලා ගැනීම මේ මම පොඩ්ඩක් එකතු කරන්න කරන්නද ඔව් ඔව් හරි මේව එතන සාකච්ඡා කරන්නේ ඒ කියන්නේ පහර දීමක් කියන එක ඇත්තටම සාහිත්‍යානුකූලව ඒ කියන්නේ අභෞතික ශරීරයක් තියෙනකොට කොහොමද ලොකු පහරක් එල්ල කරන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා ඉතින් ඕක මේ අප මම පස්සේ පොඩ්ඩක් විස්තරව පැහැදිලි කරන්නම් එතන කියන්නේ මේ يعني ඒ වගේ බලපෑම් කරන්න පුළුවන් කියන එක තමයි සායිත් දැන් අපි ඔනේ මේ පහර තියෙන අපි හැමෝටම උදානපාලිය මම දන්න උදානපාලිය තියෙන ඔය කියන්නේ මේ පහර සාමාන්‍ය කෙනෙක්ගේ මුලං හාමුදුරුව යනකොට මුලං හාමුදුරුව කියනවා මෙහෙම ලොකු මේ වගේ දෙයක් ඔව් අන්න එහෙම එකක් තියෙනවා ඒකේ අමාරුවක් ආවා කියන එක තමයි උදාර පහරක් කියලා කරා කියලා සඳහන් කරන්නේ මේ බෞද්ධ සාහිත්‍යයේදී මේ බෞද්ධ සාහිත්‍යයේදී බෞද්ධ දර්ශන ඔව් ඒකට මොකක්ද දන්න හේතුව අර බුදුහාමුදුරුව බුද්ධ දේශනාව යටපත් වුණ අවස්ථාවේදී Hindu මතාවනේ ඔව් ඒකත් එක්ක ඇතුණ දෙයක් තමයි හැබැයි එහෙම නම් අපි හිතේ උදාහරණපාලියක පිටක ග්‍රන්ථයකට Hindu මතය විලන එක ලොකු ප්‍රශ්නයක් එහෙම නෑ ඒක අටුවාවේ තමයි ගොඩක්ම සාකච්ඡා වෙන්නේ අටුවාගත විස්තර ඔව් ඒතර කොහොම හරි දැන් මේ මේ කාරණා දැන් සියලුම ආගමික ග්‍රන්ථවල ඔය කියන ගැටලුව වහන්සේ කියන ගැටලුව තියෙනවා ඒ කියන්නේ මේ බුද්ධ කෝ සම්ඳුරෝගේ මේ මේ අටුව වෙනස් කියන දැන් මේ කාරණාත් එක්ක ගුප්ත විද්‍යාත්මක බලපෑම නැත්නම් ගුප්ත බලපෑම සම්බන්ධව සමීර ලෝකේ පුරා සහ නූතනෙත් ඇතන පරීක්ෂණ පැවැත්වෙනවා එවැනි ගුප්ත බලපෑම් ඇතිවිය හැකි මොකද අර අපේ හඳුරුව සහ මම හිතන්නේ මදුරු අපි සමිතිය කිව්වා ශුද්ධ ජීවීන් සොයාගත්තා වගේ අනාගත කාලයක මෙවැනි බලවේග පිළිබඳව විද්‍යාවෙන් සොයාගනීවි අපි වැඩිදුර ඉස්සර කතා කරමු ඉදිරියේදී හරි මේ ගුප්ත බලවේග කියන මේ සියලු දෙයයි තියෙන්නේ එතකොට ඇත්තම සියලු දෙයයි තියෙන්නේ ඔව් හරි කුලපති මහත්තයාට පුළුවන් අදහසක් දක්වන්න ඔව් පළමුව අපේ ස්වාමීන් වහන්සේගෙන් අවසරයි ඒ වගේම විද්‍යුත් මණ්ඩලයේ විද්‍යුත්නේ අපි මේ ගුප්ත ශාස්ත්‍රය ගැන කතා කරනකොට මේක ඇයි මේ ගුප්තයි කියලා කියන්නේ කියන එකයි අපිට තියෙන ප්‍රශ්නේ. ගුප්තයි කියලා කියන්නේ ඇත්තටම එතන ප්‍රශ්නයක් තියෙනවනේ එක්කෝ පේන්නේ නැහැ. එහෙම නැත්නම් අහු වෙන්නේ නැහැ. ඒක තමයි ගුප්ත භාවයක් කියලා කියන්නේ. ඇත්තටම මේ ගුප්තයි කියන වර්ගීකරණය ගත්තම අපිට ඒකට ගොඩාක් දේවල් දාන්න පුළුවන්. විශේෂයෙන් පැරාසයිකොලොජි කියන විෂයට ඇතුළත් කරලා තියෙන ඔන්න ඔය ගුප්ත කියන දේවල්. බටහිර මට ඔබතුමා මොහොතක් දෙනවද අපි හරියටම දැන් වෙලාව බලලා හොඳයි දැන් පිළිතුරු ඉතුරු හරිය සම්පූර්ණ කරන්න පුළුවන් අපි ඔය ගුප්තයි කියලා ඔය පර්යේෂණයට භාජනය කරන්නේ විශේෂයෙන් පැරාසයිකොලොජි කියන විෂයයටදී ඒ කියන්නේ අධිමනෝවිද්‍යාව කියන විෂයයටදී ගුප්තයි කියලා අපි පර්යේෂණයට භාජනය කරන්නේ ලෝකේ මිනිස්සු ඒ කියන්නේ භෞතිකව අපිට දෙයක් පේන්නේ නැත්නම් භෞතික දෙයක් හිතා ගන්න බැරි නම් අන්න ඒ කොටස අපි දානවා ඔය ගුප්ත කියන කොටසට ඒක නමුත් අපි මනෝවිද්‍යාවේදී ඒක පැරාසයිකොලොජි එහෙම නැත්නම් පාර මනෝවිද්‍යාව කියන විෂයයට තමයි ඔක ඇත්තටම පරීක්ෂණ කරන්නේ. නමුත් මෙතෙන්දී ඇත්තටම ගුප්ත විද්‍යාව ගැන පර්යේෂණ කරද්දී මෙතෙක්කල් අපිට දැනෙච්ච දේ අනුව නම් ඇත්තටම මේ ලෝකේ ගුප්තයි කියලා දෙයක්
මමනම් විශ්වාස කරන්නේ නැහැ. මොකද හේතුව මේ සමහර දේවල් අපි ගුප්තයි කියලා හිතනවා. ලොකු හාස්කමක් කියලා හිතනවා. නමුත් ඒක අපි විච්ඡේදනය කරන විට මම නැත්තම් හොඳ පරීක්ෂණයක් කරලා බලන විට ගවේෂණය කරලා බලන විට මේක ඇතුළාන්ත තියෙන්නේ වෙනත්ම හරයක් විතරයි. නමුත් ඔක බැලූ බැල්මට යම් කිසි පුද්ගලයෙකුට පේන්න පුළුවන් මෙතන ගුප්ත දෙයක් තියෙනවා. විශේෂිත හැකියාවක් තියෙනවා. හරිම අරුම පුදුම දෙයක්. මේක හාස්කමක්. නමුත් ඇත්තටම මේක විශ්ලේෂණය කරලා බලද්දී මේක පරීක්ෂණය කරලා බලද්දී පැහැදිලි වශයෙන්ම අපිට ඔප්පු වෙච්ච දෙයක් තමයි මේ ඇතුලේ ගතියුත්තක් නැහැ කියන එක. ඒකට සාමාන්‍ය අපිට භෞතිකය හරහා බැලුවත් ඒක තුල යමක් නැහැ කියන එක අපිට එන්නේ. පැහැදිලි වශයෙන් බාහිරින් බලන පුද්ගලයාට මේක යම් කිසි දෙයක් පේනවා. නමුත් ඇතුළට අපි කිඳා බැලලා මේක ගැන ගවේෂණය කරද්දී පැහැදිලිව පේනවා මේක ඇතුළාන්තේ විද්‍යාත්මක තියරි එකක් විතරයි. විතරයි. හොඳයි. දැන් ඔබතුමාට තමයි අවස්ථාව වෙන්නේ. දැන් ඔබතුමාටත් මේ මාතෘකාව අරගෙන යන්න පුළුවන්. ඒ එතුමා විසින් කොටනකපු පිළිතුරක සම්බන්ධ වෙන්නත් පුළුවන්. මම අපේ හැමෝටම අවසරයි. අපේ විද්‍යාකුල ඔබතුමාට ජනජාසුර මහත්තයා අපේ ඉන්දිකතර ඔබතුමාටම අවසරයි. ගුප්ත බලවේග වලින් මිනිසාට දෙයක් කළ හැකිද? ගුප්ත බලවේග කියලා කියන්නේ මමත් අර්ථකථන කරන ලෝතර සම්මා සම්බුද්ධ ජනස දේශනා කරපු ක්‍රමයටම ගුප්තය කියන එක බුදුන් වහන්සේ දේශනා කළා නැහැ. පැහැදිලිවම කියන්න ඕනේ වගකීමෙන් කියන ගුප්තය කියන එක පිළිබඳ බුදුන් වහන්සේ කිසිම දේශනාවක් නැහැ. යంత్ర මන්ත්‍ර කන්ත තන්ත දුවඳ ආකර්ෂණ ආලෝක නැත්තම් එවැනි පවතින සියලු විද්‍යාවන් පිළිබඳ ඒක විද්‍යාවක් වශයෙන් බුදුන් වහන්සේ අර්ථකථනය කරලා තිනවා. ඒක පෙනෙන විද්‍යාවක් වශයෙන් නොපෙනෙන විද්‍යාවක් වශයෙන් අපි හෙලයන් වශයෙන් අර්ථකථනය කරනවා. බටහිර විද්‍යාවේදී පෙනෙන සීමාව විතරක් කතා කරලා තිනවා. නොපෙනෙන සීමාව අත්හැරලා තිනවා. ඒතරම මේ නොපෙනෙන සීමාව හෙලයන් තුල පවතින නිසා සිංහල ක්‍රමය තුල පවතින නිසා අපි අර්ථකථනය කරනවා. ඒක තුල යම්කිසි හරයක් තියෙනවා. ඇත්තම ගත්තොත් උදාහරණයක් මම කිව්වොත් පෙන්න භෞතිකය නොපෙන්න භෞතිකය අපි පිළිගත යුතු සාධකයක්. පෙන්න ජීවිය නොපෙන්න ජීවිය. පෙන්න රසායනික නොපෙන්න රසායනික. ඒක මේ තමයි ලෝකයේ කිසියම් වූ සිද්ධාන්තයක් වෙනස් කර හැකියෝ ක්‍රියාත්මක කර හැකි සිද්ධාන්ත 6. පෙන්න රසායනිකේ නොපෙන්න රසායනිකේ පෙන්න භෞතිකයේ නොපෙන්න භෞතිකයේ සහ පෙන්න ජීවිය සහ නොපෙන්න ජීවිය. මේ නොපෙන්න සීමාව තමයි අපි මේ කතා කරන ගුප්තයේක විදියට. ඒ නිසා මම පැහැදිලිවම කියනවා ගුප්ත බලවේග හරහා ඒක විද්‍යාවක්. ඒ විද්‍යාව හරහා කිසියම් වූ දෙයක් සිදු කළ හැකියි. හැබැයි මෙන්න මේ විද්‍යාව නූතන ජන සමාජය තුළ අර්ථකථනය කෙරෙන්නේම දෙවියන් හෝ යක්ෂයෝ කියන සිද්ධාන්තය මත. හරි? දෙවියන් හෝ යක්ෂයෝ කියන සිද්ධාන්තය මත. මත. ගොඩක් වෙලාවට. නමුත් තාමත් යంత్ర මන්ත්‍ර විද්‍යාව පිළිබඳ නිසි අර්ථයක් දීලා ඒ දෙයට පරීක්ෂණ මධ්‍යස්ථානයක් ආරම්භ කරලා ඒ පරීක්ෂණ නිසියාකාර කිරීමේ ප්‍රතිපාදනගත සමාජයක් ලංකාවේ නිර්මාණය වෙලා නැහැ. බටහිර විද්‍යාවට මේ රටේ ප්‍රකෝටි ගණන් සල්ලි වියදම් කළා. තර නමුත් හෙලයන්ගේ විද්‍යාව කුමක්ද කියන එක ගවේෂණය කරන්නටවත් මෙරටේ කිසිදු ප්‍රතිපාදනයක් හෝ පරීක්ෂණ මධ්‍යස්ථානයක් නිවැරදිව පිටවලා නැහැ. හරි ඒක එකක්. ඒ නිසා තමයි අපිට මේ ගුප්ත ශාස්ත්‍රය පිළිබඳ නැත්තම් මේ යంత్ర මන්ත්‍ර කන්ත තන්ත්‍ර දුවඳ ආකර්ෂණ ආලෝක රස ජීවස් කිය මේ කියන විද්‍යාවන් පිළිබඳ නිසි අර්ථයක් නිසි ආකාරයක් කරන්න බැරි වෙලා තියෙන්නේ මෙන්න මේ සිද්ධාන්තය නිසා. හරි අනිත් කාරණා තමයි අපේ හාමුදුරුවෝ දේශනා කරා යම් කිසි කතාවක් තමයි මේ කිසියම් වූ පුද්ගලයෙක් මානසික වශයෙන් ශක්තිමත් නම් ඔහුට බලපෑම් කරන්න බෑ කියලා. ඒක බොරුවක් අපේ හැමෝටම සමාවෙන්න මම මේ කතාව කරන ඍජුව කතා කරන මිනිස්සෙක් සාමාන්‍යයෙන් ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟම හිටපු ආනන්ද හාමුදුරුවෝ සෝතාපන්න වෙලා සිටියේදී ඒ කියන්නේ සෝවාන් ඵලයට පත් වෙලා සිටියේදී එතුමා වහන්සේට අදිහුණියම කරන වශීවන්දනයක් කරනවා. ඒ කියන්නේ කිසියම් වූ මන්ත්‍ර බලයක් උපයෝගී කරන කිසියම් වූ පුද්ගලයෙක් ඒ සෝතාපන්න වෙච්ච කෙනෙක් මානසින් ගොඩක් ශක්තිමත් කරපු අනේ මං කියවරමස් කියනවා අනිවාර්යෙන්. එතකොට ඒක පළවෙනි අවස්ථාව ආනන්ද හාමුදුරුවන්ට බලපෑම් කිරීම. ඊට පස්සේ බුදුන් වහන්සේ ඒකට සූත්‍ර දේශනාවක් සිදු කරලා ජලන්දර පිටි සජ්ජායනා කළා. ඒක ඉවත් මේ ජලන්දර පිටි කියලා කියන්නේ පසු කාලෙකින් ගොඩ නැගුණේ ඔවා. මුල් බුදු සමයේ දේශනාව නෙවෙයි. මොකද මං ඒකයි සඳහන් කරේ අපි වැරදි අතරකන දෙන්න එපා. මේ ආනන්ද හාමුදුරුවන්ගේ සිද්ධිය තමයි ආනන්ද හාමුදුරුවනේ මේ වශී ගුරුකම් කළා නෙවෙයි. හොඳම ඔබතුමා කියවල බලන්න. ඔය සාමාන්‍ය පොත එක සමහර සූත්‍රවල අටුවාවල තියෙනවා නෙවෙයි ගොඩක් ඒක ගැඹුරට යනකොට දෙන්න. ඒ කියන්නේ ඒ කාන්තාවගේ තිබෙන මේ ආකර්ෂණය තමයි එතන බැලුවා තියෙන්නේ. ඒකයි. හරිද? ඒතර සෝහන් වුණා කියන தத்துவකුත් ඒ වෙලාවේ තිබිලා නැහැ. මොකද සෝහන් වෙලා තියෙනා නම් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස. සක්කාය දිට්ඨිය තියෙනකොට අර වගේ කියන්නේ මේ හාඳුනුමක් එහෙම ඒ ගමනක් යනකොට එහෙම යන්නේ නැහැ. හරිද? හරි ඒකයි මම කියන්නේ. ඒ කියන්නේ ඒක අනිත් එක මේ ජලනන්දනේ කියලා කියන්නේ පසු කාලන කොරණගත් එක. සහ භාෂා කීපයක සමන්විත වෙච්ච සමන්විතය පසු කාලන අනිවාර්යයෙන්ම. එතකොට ඊළඟ කාරණාව දැන් ඔබ වහන්සේම පැහැදිලි කරා කර්ණීයමෙත සූත්‍රයේදී බුදුන් වහන්සේ මේ මේ අර දුස්සීල රහතන් දුස්සීල නෙමෙයි කෙලස් තියන. කෙලස් තියන. ඔව්. එතකොට ඒ එහෙම කෙනෙක් වුණත් සාමාන්‍ය මගේ මතය මම කියන්නේ සෝතාපන්නව සිටියත්
කිසියම් කෙනෙකුට ඊට වඩා අධිමානසික බලයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒ කෙනාට බලපෑම් කළ හැකි. ඒක ඒක මොකද බුදුන් වහන්සේට පුළුවන් ඕනම මේ ලෝකේ ඕනම කෙනෙකුට බලපෑම් කරන්න. ඒ නිසා ඊට වඩා අඩු මට්ටමේ මානසික ශක්තියක් තියෙන කෙනෙකුට සාමාන්‍ය බලපෑම් කරන්න පුළුවන්. ඒ නිසා ගුප්ත කියන දේ අපි ඒ විදිහට කතා කරනවා නම් මේ ලෝකේ බුදුන් වහන්සේට පුළුවන් ඕනම කෙනෙකුට බලපෑම් කරන්න. ඒක එක. ඊළඟ කාරණා තමයි ආටානාටි සූත්‍රයේ පැහැදිලිව දේශනා වෙනවා. පංචශීලය ආරක්ෂා කරන්නා වූ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ටද යක්ෂයන් විසින් බලපෑම් සිදු කරනවා කියලා. හරි? එයාලගෙන් වැළකීම පිණිස මේ මෙන්න මේක පුරුදු පුහුණු කරන්න කියලා බුදුන් වහන්සේ දේශනා කරන්නේ. ආටානාටි මම ඒ කියන්නද? මම පොඩ්ඩක් මම බුදුදහම ගැන ආචාර්ය උපාධියක් කරපු හාමුදුරුවෝ. එතන මට ওই සූත්‍ර ගැන හොඳට අවබෝධයක් තියෙනවා. නෑ උපාසක කියන්නේ එහෙම කොටසක් නෑ කියලා. ආටානාටි දේශනාව කියලා කියන්නේ සතර මේ අර වෙසමුණි වෛරෝණ කිව්ව එක. එතකොට බුදුහාඳුරෝ ඒක අහපු එක කියපු දේශනාවක්. ඒක බුදුහාඳුරෝ දේශනා කරපු උත්තර දේශනාවක්. බුදුන් වහන්සේ පිළිහරණ අපේ හැමෝම දෙවෙනි බාරම දේශනාව දේශනා කරා. නමුත් එතන මේ මේ ලොකුවට ඒක උලුප්පලා මේකෙන් බලපෑමක් වෙනවා කියන එක නෑ. ඒක තියනවා අපේ හැමෝම. ඔව් නෑ. තියන යක්කෝ යක්කෝ පොතකෝ යක්කෝ. අපේ හැමෝම සමා වෙන්නේ ඒක තියන උගන්නාත බික්කවේ ආටානාටිය ආරක්කා පරියාපුනාත බික්කවේ ආටානාටිය ආරක්කා අපහසු විහාරය අවිහිංසය මේ බුදුහාමුදුරු විධානය උගන්නාද කියන්නේ මහණනි උගණියු ආටානාටි ආරක්ෂා පිණිස පරිපූර්ණ කරව පරියාපුණාත වික්කවේ ආටානාටි ආරක්ෂා දෙවනි බුදුන් වහන්සේ යම් ඍෂි භාෂිතයක් හෝ ශ්‍රාවක භාෂිතයක් හෝ උන්වහන්සේගේ මුවින් අනුජ මහත්තයා අනුමත කරා නම් ඒක බුද්ධ භාෂිතයක් වෙනවා එහෙම නැත්නම් මේක බුද්ධියක් වෙනවා දැන් මේ සුණාත ධාරයේදී ගමු සුණාත නෑ නෑ උගන්නාත වික්කවේ පරියාපුණාත කියන විධාන දෙකක් තර් කියන විධානාර්ථය එන්නේ නෑ නෑ ඒක තමයි මම කියන්නේ දැන් ඔක්කොම ඔකිට පැහැදිලි කිරීමකින් අපේ අනෝජ් මහත්තයා යනවා. ඔව් ඒක තමයි මෙහෙම මම කියන්නේ මෙහෙම. ඔය ආටාණේ සූත්‍රය කියන එක බුදුහාඳුරෝ දේශනානේ වෛශ්‍රවණ කියන එක. ඔව් ඒක වෛශ්‍රවණ දේශනා. හරි නමුත් මෙහෙමයි තමයි අපි. එතකොට බුදුහාඳුරෝ එතන කියන්නේ මේකෙන් මේ මේ යක්ෂ ප්‍රේත ඔය බලපෑම කියන එක මේ හාමුදුරුවන්ට බලපානවා කියන එක කියන්නේ එතන කියන්නේ හොඳට බලන්නකෝ තුමා. නෑ ඒක කෙලස් තියෙන උපාසක උපාසිකන් සිවුරක් පිරිසනවා අපේ හාමුදුරුවෝ. කෙලස් තියෙන අයට බලපෑම කරනවා කියන එක කාරණා දෙක තුනක් අල්ලලා කතා කරනවා. සූත්‍රය මුතුමා කියවන්න. ඔව් මම සූත්‍රය කියවන්න. එහෙම නැත්තම් මේ බෞද්ධයන්ට වැරදි මතයක් එනවා. මෙච්චර ධර්මානුකූලව හොඳ හිත දිනු පාරවෙන්නකට බලපෑම් කරනවා. එහෙම කිසිම දෙයක් බලපෑම් කරන්න පුළුවන්. නෑ කේවල සිද්ධි කිහිපයක් තියෙනවා බලපෑම් වෙනවා කියලා. එහෙනම් සමස්ත බුදු සමයනම් බලන්නකෝ. නෑ ඒක දේවතා සංගීතය තියෙනවා. එහෙම ගොඩාක් තියෙනවා. හරි හරි. සිත වර්ධනය කරගන්න. ඔබතුමාගේ. ඒ තරමට සිත මේ කිසිම කෙනෙක් මම යටත් වෙන්නේ නෑ. මම මේ මම කිසිම දෙයකට බලපෑම් කරන්න බෑ මගේ හිතට කියලා පුළුවන්. ඒ විදිහම සිත සමාධි කරගත්ත ඒ විදිහම සිහිය පිහිටපු පුද්ගලෙක් ඉතින් ලෝක චිත්තන පරිකස්සත කියන එක සම්පූර්ණ අපේ හැමදෙරේ එහෙනම් සිහිය තුලම ජීවත් වෙනවා මම අහන්නේ මේ හරි සම්පූර්ණ සිහිය තුලම ජීවත් වෙනවා අපේ බුදු නැපොඩේ අපේ බුදුහාඳුන ලෙඩ වුණා බුදුහාඳුන ලෙඩ වුණානේ බුදුරජාණන් වහන්සේ ඒතොර ජීවක වෛද්‍යරෝ තමයි බෙහෙත් කරේ එක දෙවි කෙනෙක් ඇවිල්ලා ඔය ඉන්න කට්ටිය ඇවිල්ලා බුදුහාඳුන මේ බෙහෙත් දුන්නේ නැහනේ හරි අපේ හැමදෙරේ කෙලස් තියෙන නෑ නෑ එක තැනකදී ඒ ජීවකව ගෙන්න නැතුව චුන්දහාඳුරෝ ගෙන්න බොජ්ජග්ග පිළිදේශනා කරගන්න ඒක මානසික රෝගයක් රෝගයක් කියන එක අපි දන්නවනේ චිත්ත පුතු ආහාර කියන එක බුදුවරේට කොහොමද මානසික රෝගයක් ඇති නෑ නෑ ඉතින් මම පැහැදිලි කරනවා තර්කයක් තියෙනවා නෑ පැහැදිලි කරනවා මෙහෙමයි මෙහෙමයි මම කියන්නේ නෑ මානසික කියලා කියන්නේ මෙහෙමනේ අම්බිසි බුදුහාම කායික වෙහස වෙනකොට සමහර එහෙම වෙහසක් ඇති වුණා අවස්ථාවේ සාමාන්‍ය කියන්නේ අතරම අර අවස්ථාවේ චුද්ද බොජ්ජග්ගම දේශනා කරනවා අපි අමුතුමාගේ පිළිතුර අවසන් කරන්න සාමාන්‍යයෙන් වෙන්නේ එතන උදාම ඉන්දික මාතේ කතාවම මම ඒක උගරන්න කොටස බුදුන් වහන්සේ ඇත්තරම අසනීප වෙච්ච මොහොතක වෙනත් ස්වාමින් වහන්සේ නමක් විසින් බුදුන් වහන්සේගේ තියෙන ගුණ උතුනාම විසින් ගුණ මෙනෙහි කරලා ඔබ වහන්සේ මෙවැනි බොජ්ජංග වර්ධනය කරපු කෙනෙක් ඔබ වහන්සේ ඒ තුල නැවත ඔබ වහන්සේගේ ආධ්‍යාත්මික ශක්තිය වර්ධනය කරලා ඔබ වහන්සේගේ ලෙඩ දුක් කරදර ඔබ වහන්සේ සුවපත් කරගන්න කියලායි කියන්නේ. එතකොට අන්න ඒක තමයි අද මනෝවිද්‍යාව විතර කතා කරන්නේ ඔන්න ඕක. ඒ නිසා ඒ මනෝවිද්‍යා දර්ශනයෙන් සම්පූර්ණ අනිත් විද්‍යාවන්ම අයිනවට මම කැමති නැහැ. ඒක තමයි මගේ මතය. නමුත් මම පැහැදිලිවම කියන්නේ මේ ලෝකේ ආධ්‍යාත්මික වශයෙන් නැත්නම් 100%ක් සිහිය පිහිටවපු කෙනෙක් ස්වෙත් නම්මත ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙකුට ඕනම මේ ලෝක පුද්ගලයෙකුට බලපෑම් කරන්න පුළුවන් ඔහු සිහිය පිහිටවා සිටියද නැතුවද. නමුත් සරලවම මේ ඔබ කතා කරපු දෙයට මම කිව්වේ ඒ නිසා මම සරලව කියන්නේ ඕනම පුද්ගලයෙකුට බලපෑම් කර හැක ඕනම අවස්ථාවකදී ඔහු සිහිය පිහිටවලා නැත්නම්. හරි ඔබතුමාගේ පිළිතුර. එතකොට දැන් අපි ඔබතුමාව හඳුන්වලා දෙන්නේ හෙළ වෙදදුරු අනෝජ්ජ සිල්වා කියලා. එතකොට හෙළ වෙදදුරු. එතකොට දැන් මෙතන කෙලින්ම දැන් වෙදදුරු කියලා කියන්නේ ඉතින් වෛද්‍ය කියන කාරණාවමනේ. ඒතර වචනාර්ථයෙන් ගත්තට පස්සේ. එතකොට දැන් ඔබතුමා දක්වන අදහස් එක්කලා මගේ දැන් මේ අපේ යන මාතෘකාවට අදාළව ඔබතුමා දක්වන අදහස් එක්කලා ඔබතුමා ප්‍රතිකාර කරන පුද්ගලයෙක් රෝගීන් විශාල ප්‍රමාණයකට. මට කියන්න ඔබතුමා මොන ආකාරයෙන්ද මේ රෝගීන් වටහා ගන්නේ සහ ඔවුන්ට ප්‍රතිකාර කරන ක්‍රමවේදය. දැන් ඒක ඉතාම වැදගත් වෙනවා මේ මාතෘකාව ඔස්සේ යද්දී. මම පැහැදිලිවම කියන්න ඕනේ යంత్ర මంత్ర කන්ත්‍ර තంత్ర කියන විද්‍යාවන් හතරක් මම පරිශීලනය කරා මූලික වශයෙන්. ඊට පස්සේ රස
rasa siddhiya kiyanne samanya rasayanika vidyawa kiyanne de pawichchi karana sa bhautika chintana kramavedaya ema tham bhautikawa loke godna gena kisiyammu deyak wetnam anna e de haraha roga karaka palane kirime kramaya udaharana ekot piramide dan eka eka sambandha kama me wada sarana kiya piramide de kisim balayak naha kiyala namuth mama pahadilu arthayak gena rusiyan vaidya kandayamak pahadiluma vaidya vidyanukula oppu ekena taakshana vidyawata anuwa oppu karanawa Dan tapi gupta kiyana eka nikan avajñāven dakinawa ho eka upahāsayen apahāsayen dakinawata wada me gæṭa hæra nikan me siyalla piripahadu karagena yana gamanak nisa me māthrukāwata api yedenne dan obathumata yam kisi gupta balayak thiyenawada me rōgayen suwa karanna ehema mokak hari thiyenawada eka shaktimath apita kiyanna puluwan ne ita wedagath mama danna vidyawak thiyenawa eka gupta vidyawa kiyala kawura kene karthakathana karanna puluwan ehema naththam ma danna vidyawak indala karthakathana karanna puluwan Gupta kiyana arthakathana karanne mama karana de samana eka balu balama asin ara obathuma kiyuwa wage balu balama asin gochara nowen nisa namuth mama honda karapu ledun pramana 130000 kata wada wedi vaidya vidyanukula onama karana parikshana karanna puluwan udaharanayak man kiyuwoth samanyen onama parikshanayata ona welawa dan me vaidya viswavidyalaya kemathi wela thiyena man karana vaidya kramaya pilibada moolika gaveshanayak karanna 100% ඒකට ඒකන මනෝවෛද්‍යවරු මේ කායික වෛද්‍යවරු ඒ වගේ ගොඩක් කටයකට එකතු වෙලා අතට කැමති වෙලා තිනවා මම ඒකෙදි ඔප්පු කරනවා යක්ෂයෝ සිටිත් දෙවියන් සිටිත් මස් මාංශ අකපයි සහ භෞතික චින්තන නැත්නම් මේ ගියක් දොරක් තුල වාස්තු විද්‍යානුකූලව රෝගී තත්ත්වයක් ඇති වෙනවද නැද්ද කියන කාරණා හැමදේම මෙතෙන්ද මේ එතෙන්ද මොකද මාස 6ක් වගේ කාලයක් අපි ගවේෂණය කරනවා එතෙන්ද මම ඔප්පු වෙනා එදාටින් පස්සේ අපිට මේ පිළිබඳ පුළුල් මීට වඩා පුළුල් විග්‍රහයක් අපිට කරන්න පුළුවන්. ඒ ප්‍රායෝගික තලයේ. නමුත් මතවාදී තලයට ආවට පස්සේ ඕනනම් අද වැඩසටහන බලාගෙන සිටිනවා රටේ බුද්ධිමතුන්, උගතුන්, වියතුන් සෑහෙන ප්‍රමාණයක් අද දවසේදී වැඩසටහනත් එක්කලා ඉන්නා වග අපිට හොඳ ආකාරම අපි දන්නවා. ඒක නිසා මේ මොහොතේදී වෛද්‍යවරුන් පවා බලාගෙන සිටිනවා නම් අපිට ප්‍රතිචාර දක්වන්න පුළුවන්. දැන් මෙතනත් වෛද්‍යවරුන් දෙදෙනෙක් ඉන්නවා. ඒක නිසා දැන් වෛද්‍ය ජනකජය සූරියටත් බාරයි. දැන් මේ ඔය අදහස් වෙන දේවල් යම් කිසි ආකාරයකින් මතවාදීව කාරණා ගොඩනගන්න සහ ඒක විශ්ලේෂණය කරන්න ඒක මතවාදයකටත් වඩා ඒක නිසා දැන් අපි ඔබතුමාගෙන් මම මේ গুপ্ত බලයක් පාවිච්චි කරනවාද කියලා අහන්න පවා යෙදෙන්නේ දැන් අපේ මාතෘකාවට අදාළ වෙන කාරණයක් නිසා මොකද රෝගයින් සුවපත් කිරීම සඳහා මේ গুপ্ত ක්‍රමවේදයන් භාවිතා කරන අවස්ථාවල් නේද එහෙම අපිට අනන්ත ප්‍රමාණ අපි දකින්න පුළුවන්කමක් ලැබිලා තියෙන නිසා ඒකේ හොඳ හෝ නරක හෝ සුවපත් වීම හෝ නොවීම පිළිබඳව කාරණය වෙනම කතාවක් නමුත් ඒ එවැනි දේවල් තියෙනවා කියන කාරණාව හරි ඔබතුමාගේ පිළිතුර වෛද්‍ය ජනක ජයසූරිය දැන් ඔබතුමාගේ අදහස කොහොමද গুপ্ত ක්‍රමවලින් පුද්ගලයාට යහපතක් කරන්න පුළුවන්ද අයහපතක් කරන්න පුළුවන්ද මාතෘකාව පුළුල් මේක ඕනෑම විශේෂපතයක් ඔස්සේ යන්න පුළුවන් නමුත් මාතෘකාවට අදාළව ඔබතුමාගේ අදහස බලාපොරොත්තු වෙමි ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ ආසරයි විද්‍යාපන්දිලේ සියලු දෙනාගේම ආසරයි සුබ දවසක් ඔබ සියලු දෙනාටම ඇත්තරම මේ දැන් අදෘශ්‍යමාන බලවේග গুপ্ত ශක්තියන නොයෙකුත් ආකාරයෙන් හඳුන්වන දේවල් බටහිර විද්‍යාවෙන් අයින් කරපු දේවල් කියලා මේ අපි අනුජ මහත්තයා කිව්ව බටහිර විද්‍යාව ඒක න ටච් කරලා නැහැ ඒත් ඇත්තටම අපිට නොපෙනෙන දේවල් ගැන කියලා දුන්නේ බටහිර විද්‍යාව තමයි. අද කතා කරන අදෝරක්ත කිරණ ගැන උදාහරණයක් අරගෙන කතා කරන්න පුළුවන් පසු විභාග නිර්මාණය කරේ බටහිර විද්‍යාව. එහෙම නැත්නම් චුද්‍ර ජීවීන් ගැන දැන් කතා කරන මට එකම එක පොතක එකම එක සම්පඩේ මට හරි දෙන්නාරි දැන් මම අද කරේ නැහැ කාටවත් පොඩින් නේ. එතකොට මේ එකම එක ඔය ග්‍රන්ථයක හරි එක ශුද්ධ ජීවියෙක්ගේ හැඩරුව ස්වරූපේ විස්තර කරපු එක මේ දෙයක් මට අරන් පෙන්නන්න පුළුවන් නම් ඒ ශුද්ධ ජීවීන් ගැන ඔක්කොම පරීක්ෂණ කරලා ඒව හොයාගත්තම මට සමා වෙලා දෙන්න අපි මේ වෙලාවේ හරියටම වෙලාව කීයද කියලා බලලා ආයෙත් එකතු වෙමු හොඳයි පිළිතුර සම්පූර්ණ කරගන්න මම බුදුදහම ගැන මම වැඩි බෝවන්ස ඉන්නානේ ඒ ගැන කතා කරා දැන් මොන බටහිර විද්‍යාවේදී ඇත්තටම මේක ගැන ඔක්කොම හරි ලස්සනයි මේක බලන්නකෝ දැන් ඇහැට නොපෙනෙන ජීවීන් ඉන්නවා කියලා කියන්නේ මේ මෙතන කවුරු හරි ජීවියෙක් ඉන්නවා ඇහැට පේන්නේ නැතිව ඒක කිසිම විද්‍යාත්මක පදනමක් නැහැ නමුත් මෙන්න මේ ජීවියා මෙයා හැදෙන්නේ මෙහෙමයි මෙයාගේ හැඩරුව මෙහෙමයි මෙයාගේ ඥාන ව්‍යුහය මේකයි මෙයා බෝ වෙන්නේ මේ විදිහට මෙයා ජීවත් වෙන්නේ මේ වගේ පරිසරයක හරිද ඒ විදිහට ස්වාවි පරිසරවල ජීවත් වෙන ශුද්ධ ජීවීන් නිර්වායි පරිසරවල ජීවත් වෙන ශුද්ධ ජීවීන් ආදී වශයෙන් මේ හරි ලස්සනට බටහිර විද්‍යාව මේව පෙන්වලා දිනවා. ඉතින් ඒ මං හරි මං කැමති ඒක නිසා ඒකට. මම ඒව නොකියවා කියලා කියනව නෙමෙයි. නමුත් ක්‍රමවත් පිළිගන්න පුළුවන් පසුවිමක ඒව විස්තර කරන එක තමයි හපංකම.
ඉතින් එතකොට අනුත්සිල්ල මහත්තයා මට කියන්න ඔබතුමා ඕනම ලෙඩක් සනීප කරනවාද? අනිවාර්යයෙන්. මේ මම අහගෙන ඔබතුමාගේ වැඩසටහනකදී මේ එන්ටරෝකොලයිටිස් ඒව ගැනත් අල්සරේටෝකොලයිටිස්. ඔව් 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 සෝරි අල්සරේටෝකොලයිටිස් තමයි මේ ගැස්ට්‍රෝඑන්ටරයිටිස් ඒව මොකද්ද ලන් ලිස්ට් එකේ කියව. දැන් හෙලවෙදක මේ කොහොමද මේ අපි අල්සරේටෝකොලයිටිස් ගමුක? හෙලවෙදක කොහොමද ඔබතුමා ඒක හඳුනාගන්නේ? ඒක අර්ථකථනය කරන්න තමයි මම මේ වචනේ පාවිච්චි කරන්නේ. ඒක නම මොකද්ද? හෙලවෙදක මේ නම මොකද්ද? ඒක අපි සාමාන්‍ය කියන්නේ බඩවැල තුවාල කියලා. බඩවැලේ තුවාල කියන. බඩවැලේ තුවාල කියන එක අල්සරේටෝකොලයිටිස් නේ. ඔව්. අපි අර්ථකථනය කරන්නේ ඒක. එතකොට ගෑස්ට්‍රයිටිස් කියන්නේ කඳුන්නේ? ගෑස්ට්‍රයිටිස් හඳුනන්නේ අම්ල පිත්ත රෝගේ වශයෙන්නේ. අම්ල පිත්ත රෝග. ඔව්. ඒක අපි හඳුනන්නේ වාත රෝග. එතකොට අපි ආමාශයේ තුවාලයක් ආවොත් ඒකත් අල්සරේටෝකොලයිටිස් නේ. බඩවැලෙන් තුවාලයක් ඇති වෙලා ලේ යනවා නම් හරි ඒක එක අවස්ථාවකදී අරසස් වශයෙන් තව අවස්ථාවකදී ඔය කියන විදිහට බඩවැලේ තුවාල වශයෙන් අර්ථකථනය කරනවා මේක ඇත්තටම මේක මේ අපේ රටේ ගරු ස්වාමීන් වහන්සේ අපේ රටේ නීතියක් නැහැ මේ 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 සම්බන්ධයෙන් ඕනම කෙනෙකුට පුළුවන් ඇවිල්ලා Taman මේක දන්නවා කියලා කියන්නත් මේ මේ යෙදෙන්නත් පුළුවන් හේතුව කිසිම දැනුමක් ලැබෙන්නේ නැහැ කියලා දන්නවා ප්‍රත්‍යක්ෂයෙන්ම දන්නවා ඒගොල්ලෝ මේට කලින් ඔබට මතක ඇති කතරගම දෙවි වඩිනවා කියලා එක්තරා ජ්‍යොතිර්වේදියෙක් ප්‍රකාශයක් කරා. ලක්ෂ ගණන් මිනිස්සු ගියා. වැඩි දෙවියෙකුත් නැහැ. අඩු ගානේ උල්කාපාතයක්වත් පාත්තුන්නේ නැහැ. මොකද උනේ? එතුමාට මොකද ලැබුණු නීතිය ලැබුණු දඬුවම මොකද? කිසි දෙයක් නැහැ. එහා වත්තේ පොල් ගෙඩි ඇහිදු මිනිස්සුයාව අල්ලලා හිරේ දාමු රටක් මේක. ඒ වුණාට ඒ වගේ මිනිස්සුන්ට කිසිම දඬුවමක් නැහැ. දැන් මොකද මේක නිසා? ඒක නිසා මොකද අර්ථකථනය කරන්න උත්සාහ කරන්නේ? උත්සාහ කරන්නේ ඕනෑම කෙනෙකුට පුළුවන් තමන් මේක දන්නවා මේ වෛද්‍ය වාර්තාවේ තමයි හරි ඔබතුමා ඔය කතාව කරන්න මම කියන්නේ අහගෙන ඉන්න බඩ ඉස්සෙල්ලා එහෙම ඔබතුමා කියන කතාව ඔබතුමා එහෙම කෙලිම චෝදනාවක් කරනවා නම් ඒ චෝදනාවට මම උත්තර දී යුතුයි අනිවාර්යයෙන් මේ ස්ථානයේ දෙන්න ඕනේ එතකොට මම අරගෙන පසුබිමක් අද නිර්මාණය කරනවා දැන් ඔබතුමාට අවස්ථාවක් එනවා දැන් දැන් මෙහෙම දෙයක් තියෙනවා දැන් අපේ මාතෘකාව වෙන්නේ අපේ මාතෘකාවෙන් গুপ্ত ක්‍රමවේද හරහා පුද්ගලයෙකුට බලපෑමක් කරන්න පුළුවන් වෛද්‍ය චෝදනාවක් කරන්න පුළුවන් গুপ্ত ක්‍රමයෙන් කතා කරන දැන් ඒකේ කොටසක් වෙනවනේ වෛද්‍ය ශාස්ත්‍ර කෙනෙක් ඒ අනුසාරින් මේක යන නැතු ඔය කතා කරන හරිනේ ඔව් හරි ඔබතුමාගේ අවස්ථාවේ ඔබතුමා උත්තර දෙන්න ඔබතුමාගේ අවස්ථාව පාවිච්චි කරන්න ඔබතුමාගේ බාර ගන්න නෑ මට ගැළපෙනව නෙමෙයි ඔබතුමා අහපරන්න උත්තර දුන්න ඔව් නෑ නෑ දැන් සමාන කොටසක් දැන් හැමෝම දැන් වාද කරන්න ගත්තොත් මේකේ මාතෘකාවෙන් එලියට යන්න වෙනවා සහ අනවශ්‍ය විදිහට කාලය ගත මේ බලපෑම ගැන කතා කරනකොට ගොඩක් වෙලාවට මතක තියාගන්න මේ කතා කරන හොඳ කයිබාර ඔක්කොම තියෙන රෝග සුවපත් කිරීමට මම පැහැදිලියෙන් කියනවා රෝග සුවපත් කිරීම වැඩක් නෙමෙයි ඒක නෙමෙයි ගේම. රෝගේ හරියට හඳුනා ගැනීමයි ගේම් එක. ඒක තමයි වැදගත් කෑල්ල. මතක තියාගන්න අපි වැඩියෙන් මුදල් වියදම් කරන්නේ වැඩියෙන් අපේ බ්‍රේන් එක පාවිච්චි කරන්නේ වැඩියෙන් අපි පරිශ්‍රණය කරන්නේ රෝගේ හඳුනා ගැනීමට. ඒකයි වැදගත් කොටස. මේ කියන කවුරුත් ওই රෝගේ හඳුනා ගැනීම ගැන කතා කරන්නේ නැහැ. ලෙඩ සනීප කරනවා. මම සනීප කරනවා. මම තමයි මේ කරන්නේ සනීප කරනවා. සනීප කිරීම ගැන තමයි කතාව. එතකොට ඔබතුමා අහගෙන ඉන්න ඔබතුමා අහගෙන ඉන්න චුට්ට අහගෙන ඉන්න. අහගෙන ඉඳලා මගේ වට ඔබතුමාගේ කාලේ ඉස්සරහ පාවිච්චි කරන්න. එතකොට ඔබ මතක තියාගන්න මේ වැඩසටහන නරඹන ඔබ මතක තියාගන්න ඕනි ලෙඩක් හඳුනා ගැනීම නිශ්චිත වශයෙන් හඳුනා ගැනීම තමයි වැදගත් දේ. මම උදාහරණයක් කියන්නම්. අපේ ස්වාමීන් වහන්සේ මට කිව්වොත් මට ඉස්සර දේ වගේ ડોක්ටර් කියලා. ඒකට ප්‍රතිකාරයක් දෙන්න මට කියන්න පුළුවන් අපේ ඇටෙන්ඩන්ට් කෙනෙකුට කිව්ව මේ ආම්දුරන්ට ඉස්සර දෙකට යකිය ආ පැන්ඩෝල් දෙකු මේ මෙෆොනොමික් ඇසිඩ් එකත් එක්ක විබන්නද ස්වාමීන් වහන්සේ ඔළුව එකක් මඩුවේ ප්‍රතිකාරය කරා නමුත් ඒක සයිනසයිටිස් නිසා දාවේ නැත්නම් වෙන මොළය ඇතුළේ තියෙන ගෙඩියක් නිසා දාවේ ටෙන්ෂන් හෙඩේක් මොකද්ද මේ කියලා හරියට හඳුනා ගැනීමයි අමාරු එතෙන්ද තමයි මොළේ යෝනි අපිට මොළයක් මොළේ වැදගත් ඒ කියන්නේ මොළේ පාවිච්චි කරන්න ඕනේ එතෙන්ද ලෙඩ සනීප කරනවා කියන එක බොහොම සරල දෙයක් ඒ මොකද ඩයග්නොසිස් එක කරාට පස්සේ ට්‍රීට්මන්ට් එක පැහැදිලිවෙයි ඒක නිසා ඒ පැත්ත ගැන එතන අදුෂ්‍යමාන බලවේග වලින් අපිට බලපෑමක් කරන්න පුළුවන්ද කියන මාතෘකාව යටතේ අපි මීට කලින් කතා කරන්නේ දැන් අර දැන් පොල් ගෙඩියක් උඩ කරකවනවා ඒ අදුෂ්‍යමාන බලවේගයක බලපෑම කෙහෙල් පිටි ලං කරලා පෙන්වනවා අදුෂ්‍යමාන බලවේගයක බලපෑම අපි ඒව ඔප්පු කරලා පෙන්වනවා මේවා කිසිදු අදුෂ්‍යමාන බලවේගයක් නැහැ මෙන්න මේකයි සිදුවන දේ කියලා. එතකොට ඒව දැන දැනත් තවදුරටත් මේවා අස්සේ හිර වෙලා සමිත තේනවා මම කියන්නේ. මේවා අස්සේ හිර වෙලා අපි මේ අදුෂ්‍යමාන දේවල් ගැනම විශ්වාසය තියාගෙන වැඩ කරන එක කිසිම තේරුමක් නැහැ. අපි බලමු මේවා ප්‍රායෝගිකව අපිට මොනවද කරන්න පුළුවන් දේ කියලා. කරලා පෙන්නන්න. ඔව්. අන්න ඒකයි.
ප්‍රායෝගික කරලා පෙන්වන්න. දැන් ප්‍රායෝගික කරලා පෙන්වන්න සහ ඔබතුමා අර කලින් කියපු අදහසත් එක්ක වචනාකරණය මට කියන්න වෙනවා. මොකද දැන් පොල් ගෙඩි උඩ කරකැවීම හරි, මෝල් ගස් දෙක ලං කිරීම හරි, කෙහෙල් පෙති දෙක ලං කිරීම හරි දැන් මේ මේ සමාජය තමයි සමාජයේ පුද්ගලින්ගේ යම යම් විශ්වාසයන් මත පිරිපහදු කරලා ගන්න නැත්නම් ඛණ්ඩණය කරලා මේ කියන්නේ විද්‍යාත්මකව මේක පැහැදිලි කරලා දෙන්නනේ අපිට අපිට ගමන යෙදෙන්නේ ඒක අද දවසේදී අරමුණ ඒකයි ඒක නිසා අපි අපේ මාතෘකාවක් විදිහට අපි වේදිකාවක් තනලා දෙනවා මේ වගේ දේවල් කතා කරන්න තීන්දුව තීරණය ගැනීම සහ නිගමනයකට ගැනීම ප්‍රේක්ෂකයා සතු ඒක නිසා ඒ ඒ මත යොදා ගන්න පුළුවන්කමක් ලැබෙන වේදිකාවක් තමයි මේක නිසා එතකොට දැන් ඔබතුමා කියන අභියෝගයන් අපේ ඒක නිසා මට ඔබතුමා ඔබතුමාගේ කාලේදී පැහැදිලිව කියන්නේ ගැබ් ගැල පිළිකාවකුයි ගර්භාෂයේ ඇතුළු බිත්තියේ ඇති වෙන පිළිකාවකුයි දෙන් කරලා හඳුනාගන්නේ කොහොමද කියලා ඔබ හෙළ වෙදකමයි මට ඒක ඒකට උත්තරයක් දුන්නොත් මම ඔබතුමාත් එක්ක එකඟයි ඊට පස්සේ අනිත් එක තමයි ওই යක්ෂයෝ ප්‍රේතයෝ කුම්භාන්තයෝ ආදී වශයෙන් මනක් කල්පිත නිර්මාණ රසක් අනාදිමත් කාලයක ඉඳලා ආවා ඒක බෞද්ධ දේශනාවේ සඳහන් වෙනවා නම් ඒක මමයිගෙන ආහුඳුරනාසී ඒක ගැන කතා කරයි නමුත් මම මගේ බුදුහාමුදුරන්ගේ මම ගන්නේ මට ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ කරගන්න පුළුවන් දේවල් විතරයි. මම කවදාකවත් මට ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ කරගන්න බැරි දේවල් මගේ ළඟට ගන්නේ නැහැ. උදාහරණයක් හැටියට මාතා පිතූ උපට්ටානම් කියන එක උතුම් මංගල කරුණක් කියන එක අද නෙවෙයි තව අවුරුදු 5000 කිනුත් පරම සත්‍යයක්. මම ඒක මගේ ළඟට ගන්නවා. ඒ අනුවකට දිව්‍ය ලෝක හෝ අපාය හෝ දෙවිවරුන් හෝ යක්ෂ ප්‍රේත භූතයන් මම මට ප්‍රත්‍යක්ෂයෙන් තහවුරු කරලා කවුරු හරි පෙන්වන්න පුළුවන් නම් එදාට මම පිළිගන්නවා. එතකල් මම පිළිගන්නේ නැහැ. ඒක තමයි මගේ පෞද්ගලික මතය. අදහස. එතකොට දැන් ඔය අභියෝගය ඔබතුමා යම්කිසි ආකාරයක අභියෝගයක් දෙනවා නම් වෛද්‍ය හෙළවෙදදුරු අනෝජ්ජ සිල්වා මහතායි. එතකොට ඉන්දික තොටවත්ත මහත්මයායි. ඉන්දික තොටවත්ත මහත්තයාට ඇත්තම මේ වෙදකම ගැන දන්නේ නැහැ. මම අනෝජ්ජ සිල්වා මහත්තයා කියන්නේ ගැග්ගල පිළිකාවකුයි විද්‍යාකුලපති මහත්තයා අද දවසේදී සූදානම් වෙලා ඉන්නවා විශේෂ ක්‍රමවේදයක් පාවිච්චි කරලා බොහොම විස්මිත උදයක් ඔබට පෙන්වන්න ඒ පිළිබඳවත් ඒ අනුසාරින්ත් අපිට කතා කරන්න පුළුවන් අනෝජ සිල්ලා මහත්මයාට පුළුවන් එතකොට අපේ කුලපති මහත්මයාට පුළුවන් වෛද්‍ය ජනක ජයසූරි මහත්මයාට පුළුවන් හාමුදුරුවන්ට පුළුවන් ප්‍රේක්ෂක ඔබටත් gedara ඉඳගෙන මේ විශ්ලේෂණයක යෙදෙන්න පුළුවන් කමක් තියෙනවා ඒක නිසා අපි මේ විරාමයට පස්සේ කොයි මොහොතක හෝ මේ ඒ සුවිශේෂී වූ කාර්ය අපි කරලා පෙන්වන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි වැඩසටහනත් මීට වඩා තවදුරටත් අපි මේ පිළිබඳව සුවිශේෂතාවන් මත යන්න බලාපොරොත්තු වෙනවා අපි ඒක නිසා කෙටි විරාමයක් ගන්නවා විරාමෙන් පසුව ඉතයික් මනින් ඔබ මුණගැහෙන බලාපොරොත්තුෙන් ඉන්නවයි කියලා. මේක විවිධාකාර වූ අය විවිධාකාර ආකාරයකින් මේක දකින්න පුළුවන්. කුලපති මහත්තයා සූදානම්ද? උත්සාහදරමු නේද මේක AC එක තමයි පොඩ ප්‍රශ්නෙට තියන්නේ. නෑ. AC එක මොන වගේ ප්‍රශ්නයක්ද? නෑ මේක සාමාන්‍ය අපි රස්නේ පරිසරයක තමයි කළ යුත්තේ කමක් නෑ. කමක් නෑ. නමුත් කරනවා. පොඩක් වෙලාවෙ හැම වෙන්න පුළුවන්. හැඳි ටික පරීක්ෂා කරන්න ඕක. හැඳි ටික. කැඩිලාද ඕන එකකට තට්ටු කරලා බලන්න. මට බලන්න පුළුවන් ඔබ වෙනුවෙන්. මොකද කිසිම කඩතුළු වීමක් පිටස් වීමක් නැහැ වෛද්‍යතුමත් පරීක්ෂා කරන්න. ඒක බලන්න පුළුවන්. දෙන්න. මම බලපුවා මේක මැදිස්සන් නේ. නෑ නෑ නෑ. සිළු දෙනා පරීක්ෂා කරලා අපිට ගැටලුවක් නෑ. අපි හාමුදුරු. දැන් මේ හැඳි ටිකක් විතරයි පෙන්නුවේ. දැන් හැඳි වලින් මොකද්ද කරන්න කියන එක අපි තාම කියන්න ගියේ නෑ. තමත් පරිස්සම් වුණා දැනට මොකද්ද මේ කරන්න කියන එක කියන්නේ නැතුව ඉන්න. හරි. කඩතුළු වීමක් මුකුත් නැහැ. මේක මැජික් කරන වැඩසටහනක් නොවුණට මෙවැනි දේවල් යම් යම් අය විවිධාකාර වූ গুপ্ত ක්‍රම කියලා විවිධ අර්ථකථනයන්හි යෙදෙනවා. නේ? ඒක නිසා මේ මේ මේවයි ගැට ලිහලා ගන්න අපිට ඕන කරන්නේ. හරි. හැඳිවල මුකුත් ගැටලුවක් නැහැ වෛද්‍යතුමා. ඒ හදන්නත් හොඳයි නේ. ඒ හදන්න ඕනේ. යනකොට කොඩිය දැන්න යම. නා. හරි. මේක ඇත්තටම අපි හඳුනලා දෙන්න ඕනේ නේද? මේක ඇත්තටම මේක අදිමානසික හැකියාවක් තියනවා කියලා අපේ රටේ කෙනෙක් නෙමෙයි ලෝකින්න ප්‍රබලෙක් තවම ජීවතුන් අතර ඉන්න යූරි ගැලර කියන මහත්මයා තමයි මේක ඉදිරිපත් කරේ මුලින්ම. ඒ කියන්නේ අදිමානසික හැකියාවක් පාවිච්චි කරලා ඒ කියන්නේ Tamanta තියෙන අදිමානසික බලයක් පාවිච්චි කරලා හැන්දක් නවන්න පුළුවන් කියලා මෙතුමා ලෝකෙ ඉදිරිපත් කරා. එතුමා ඒ විතරක් නෙමෙයි අපි අහලා තියෙනවා
ඈත තියෙන ඔරලෝසුවක් හිතේ බලෙන් නවත්තන්න පුළුවන්. ඒ වගේමයි වාඩි වෙලා ඉන්න යකඩ පුටුවක් නවන්න පුළුවන්. අදිමානසික බලයෙන්. අදිමානසික බලයෙන් තමයි කියන්නේ. නමුත් ඔය කියන දෙක කරුණු තුනෙන් අපිට බලන්නට තියෙන හැඳිනවීම විතරයි. අනිත් අතනොතිය ඈත තියෙන ඔරලෝසුව නැවැත්වීමවත් එහෙම නැත්නම් වාඩි වෙලා ඉන්න යකඩ පුටුවක් නැවීමවත් අපිට ඉන්ටර්නෙට් වලවත් බලන්න නැහැ. නමුත් මේ හැඳිනවීම කියන්නේ එතුමාගේ ඕන කෙනෙකුට ඉන්ටර්නෙට් වලින් බලන්න පුළුවන්. හැබැයි පොඩි ගැටලුවක් එනවා. දැන් අදිමානසික කියලා කියන්නේ එක හෙලිදරව් කරන කාරණාව. මට අදිමානසික බලයක් තියෙනවා මේක නිසා මම මෙහෙම කරනවා. গুপ্ত බලයක් හරහා අදිමානසික දෙයක් කරන්න බැරිද? කියන්නේ අදිමානසික වුණා. කමක් නැහැ. ඒ මොනවා කිව්වත් මෙතන තියෙන ඇත්තම විද්‍යාවක්. මොකද එතුමා කරන ක්‍රමේ සමහරට ලංකාවේ බොහෝ දෙනෙක් දැකලා ඇති. ඕක ඕනනම් මේකෙන් පස්සේ බලන්න මේකේ මේ තියෙන හැන්ද එතුමා කරන්නේ මෙහෙම එක්තරා විදිහට ආරෝපණය කරනවා අත ගගා ඉන්නවා මේ හැන්ද නැමෙන්න ගන්න. ඒක එතුමා කියන්නේ මේ අතින් යන එක්තරා කිරණයක ආධාරයෙන් තමයි මේක නැමෙන්නේ කියලා. නමුත් මේක ඇත්තටම මේක මගේ හාස්කමක් නෙමෙයි. මේක ඇත්තටම තියෙන්නේ මෙතන විද්‍යාත්මක තියරි එකක්. ඕක නොදන්න පුද්ගලයින්ට මේක මැජික් එකක් මේක හාස්කමක්. මෙතෙක් කල ඔය යූරි ගැලරි වොක් කරන කාලේ ලෝක මිනිස්සු මෙතුමා ගරු කරන්න ගත්තා. මොකද ඒ තරමට හාස්කමක් ඇතිවෙනවා. දැන් ඕක ඔබතුමා කරන්න ලෑස්ති වෙනවා. දැන් අපේ අදිමානසික බලය කියන එක අපිට මෙතෙන්දි යොදා ගන්න කතා බහ කරන කෙනෙක් තමයි ප්‍රවීණ ජ්‍යොතිර්වේදී ඉන්දික තොටවත්ත මහත්මයා. එතකොට දැන් මම කියන්නේ දැන් හැඳිනවන එක ඉන්දික තොටවත්ත මහත්තයා දෙනවා කියන එක නෙමෙයි. නමුත් ඉන්දික තොටවත්ත මහත්තයත් යම් කිසි ආකාරයක අදිමානසිකව යම් යම් දේවල් දකිනවා සහ යම් යම් දේවල් පරීක්ෂණය කියනවා සහ විවිධ අනාවැකි ප්‍රකාශ කරනවා. ඒ නිසා ඔබතුමාටත් පුළුවන් නම් ඒක ප්‍රශ්න කරන්න බොහොම ඉතාම සුදුසුම පුද්ගලයා ඔබතුමා. කුලවදී මහත්තයාගේ වැඩෙන් පස්සේ මම කතා කරන්නම්. කතා කරන්න. හරි. ඔබතුමාගේ කටයුතු මේක සාමාන්‍ය මේක අර උෂ්ණත්වයට ඇති කරගන්න පොඩ්ඩක් වෙලාව යනවා සාමාන්‍ය වෙලාවට වඩා මොකද මෙතන සීතල පරිසරයත් වැඩි නිසා ඊට පස්සෙ අත්වල මම මුකුත් ගාගෙනත් නැහැ අතර සමිය මෙවැනි මේ පරිසර ගොඩක් දේවල් කරා යූරි කියලා ඒතොර අර වහන්සේ කිව්වේ කවුද මේ එඩ්ගා කේසිට අදිමානසික බලයක් තියෙනවා කියලා ඒ කාලේ ලොකු රාවයක් ගියා. නමුත් පස්සේ එයාගේ දේවල් හෙළි වුණා. ඒක අපහන්තුනේ මේ එයා අන්තිමට අදිමානසික විද්‍යාව කියන මේ අදිමානසික විද්‍යාව මම පිළිගන්නේ මම හෞද්ගලෙ පිළිගන්නේ අපේ බුදුනාහසේ පැත්තෙන් මම කියන කතා කරන්නේ නැහැ. නමුත් අපි වර්තමාන සමාජයේ අදිමානසික ලාභීන් කවුරු හරි ඉන්නවා නම් එයාට එහෙම හැකියාවක් නැහැ කියලා ඔප්පු කරන්න මම නිබන්ධවම කැප වෙනවා. ඒක මම බය නැතුවත් කියනවා. ඉතින් එතකොට මේ ඒ වගේ අදිමානසික හැකියාවක් එඩ්ගා කේසිට තිබුණා කියලා අදිමානසික විද්‍යාව පිළිබඳ පර්යේෂණ කරපු ජෝෂප් ජේ.බී. රයින් මේ ඩියුක් යුනිවර්සිටි එකේ එයාගේ දුව සම්බන්ධයෙන් මේ එඩ්ගා කේසි කියපුවත් වැරදුනා. ඔව්. අන්තර්ජාලයේ හරි ෂෝක් විස්තරයක් තියෙනවා ඒ ගැන. තියා මෙයා එඩ්ගා කේසි සුවපත් කරානේ මිනිස්සුන්ව. නමුත් ඔබ නොදන්න ඕනට එයාගේ දරුවා මැරුණා. එයාට එයාගේ දරුවාවත් සනීප කරගන්න බැරි වුණා. ඉතින් ඔය කෙනෙක් අහයි ડોක්ටර්ස්ලාගේ ළමයි මැරෙන්නේ නැද්ද කියලා. ඒකම නෙමෙයි. නමුත් හැකියාවක් තියෙනවා නම් එහෙම තව කෙනෙක් ඒ විදිහට සනීප කරන්න අදිමානසික බලයකින් ඇයි තමන්ගේ ළමයා ඒවා සනීප කරේ නැත්තේ කියන ප්‍රශ්නයක් තියෙනවානේ. ඒ කියන්නේ ඔබතුමාට අදිමානසික බලය ගැන මගේ කිසිදු විශ්වාසයක් නැහැ. පැහැදිලි විශ්වාසයක් නැහැ. පැහැදිලි නෙමෙයි කිසිම විශ්වාසයක්. අදිමානසික වචනේ කියන වචනේ පැරාසයිකොලොජි කියන එකට දුන්න වැරදි අර්ථකථනයක්. අර්ථකථනය. එන්දික තොරවත්ත මහත්මයා මොකද ඒ ගැන කියන්නේ? ඔව් මම මේ බලන් ඉන්නේ අපේ කොළඹ මහත්තයා වැඩේ කියනකම්. ඔබේ උත්තරය ඉතාම වැදගත්. මොකද ඔබතුමාත් හදහන් පරීක්ෂා කරන්නේ අදිමානසික බලයෙන් කියන එක. පරීක්ෂා කරන්න කියලා නෙමෙයි මම කියන්නේ. ඒ සම්බන්ධව මගේ පොඩි අර ජෝතිෂය ගැන වෙන මේ පොඩි රිසර්ච් එකක් තියෙනවා මම මේකට දෙකින් දෙන්න. ඇත්තනම මේ එඩ්ගා කේසි ඊළඟට මේ කවුද මයිකල් නොසදාමුස් දැන් ඒ අයනේ ජනක මහත්තයා දැන් ඔය අදිමානසිකලාපින්නේ බටහිර කතා කරන්නේ. නොසදාමුස් ඊළඟට ජීන් ඩික්සන් එඩ්ගා කේසි. දැන් එඩ්ගා කේසි කතාව ගත්තොත් එහෙම දැන් මෙතුමම කියනවා පිළිකා රෝගීන් සම්බන්ධ වැරදීම් අනන්තයි කියලා. ඒක එකක් දෙකක් නෙමෙයි අනන්තයි කියලා. එතකොට අයියෝ මිනිස්සුන් ඇරෙන්නේ අපේ ඉතින් කොහෙද යන්නේ? එඩ්ගා කේසි මේ බුදුවරයෙක් නෙමෙයිනේ. ඔව්. ඔහු සර්වඥතාඥානය ලැබපු කෙනෙක් නෙමෙයිනේ. නෙමෙයි. එතකොට ඔහුගේ හරිගිය සම්බන්ධව ඒ කියන්නේ දැන් ඔය විශේෂම ඔය මෙනිමෙන්සස් වගේ ග්‍රන්ථයක තියෙන මේ සංසාර මන්දිරය ගත තියෙන ජිනාසිනාර කරපු ඔහුගේ හරිගිය දේවල් සම්බන්ධව හරි පරීක්ෂණයක් කරොත් ඒ කියන්නේ අපේ සමාජයේ තියෙන ලොකු වැරදි මේකක් තමයි මිනිස්සුන්ගේ හැකියාවයි සහ දක්ෂතාවයේ දෙකම එකක් කියලා මිනිස්සු හිතාගෙන ඉන්නවා. නෑ හැකියාව කියන්නේ වෙනස් දෙයක්. දැන් ලසිත් මාලිංගට පුළුවන් ඕරේ බෝල් 6ම රිවර්ස් යෝක දාන්න. ඒක එයාගේ හැකියාව.
යාට ඕනම තැනකේ කරනවා යා ඒ ඕන මෙහෙම අතනොඩ මයිද තෝනේ මෙහෙම දැන් මෙතන තියෙන ප්‍රශ්නේ ඔය වගේ හැකියාවන් තියෙනවා නමුත් අද කාලේ තියෙන ප්‍රශ්නේ තමයි අධ්‍යාත්මික ගවේෂක අඩු. ඒ කියන්නේ දැන් අපිට පිළිගන්න පුළුවන් දෙයක් අද අඩු ප්‍රශ්නින්දා තමයි මේ තරුණයෝක පිළිගන්නේ නැත්තේ. නැත්තම් මේ නෑ කියන කෙනේ දැන් ඔය මේ එක්සාසෙන්සි පර්සෙප්ෂන් කියනවා පටහිර කරඩා මේ පෙරදිග තිබ්බේවා තමයි ගොඩක් පෙරදිගෙන් තමයි ගොඩක් ගියේ දැන්. යුනිවර්සිටි එකේ ඒ කියන එක බැහුවා. ඔව්. ඇල්බර්ට් අයින්ස්ටයින් කියන එකේනා එයාගේ මේ සමාධිගත වෙන්න වෙලාවකන එයාට ওই සාපේක්ෂවාදී ආවා කියන්නේ. ඒ කියන්නේ කන්සන්ට්‍රේෂන්, ඒ කියන්නේ බුදුදහමේ කියන්නේ ධ්‍යාන අවදි. ධ්‍යාන කියන්නේ එකඟකම. එකඟකම ඉන්නකොට ඕන කෙනෙකුට ඒ ශක්තියක් එනවා. ඒ කියන්නේ ඒක අපිට කියන්න දැන් බුදුහාඳුරෝ දැන් මං කියන අනුකතුලක උතුමා කිව්වා සුද්ධ ජීවින් ගැන. බුදුහාඳුරෝ ඒක දේශනා කරා 2660 දී. හැබැයි 17 වෙනි සවාසනේ ඔක වයින් හදනකොට මේක හොයාගත්තේ ඒකිට වල. ඒ වගේ මෙහෙමයි බුදුහාඳුරෝ කියවනේ මේ ග්‍රහ ලෝක අනන්ත ප්‍රමාණයක් තියෙනවා කියලා. ඒවා දැන් හොයාගෙන තියෙනවානේ. ඉතින් ඒ වගේ මම කියන්නේ මෙහෙමයි. දැන් අපිට සම්පූර්ණ මේ ඔබතුමා කියන එක හරි. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ දැන් අපි මේ කාලේ ඒවා හොයාගන්න සාක්ෂි නැහැ කියලා. නමුත් ඒක අනිවාර්යම කියලා දැන් දෙවියෝ ඉන්නවා යක්කෝ එහෙ පෙරේතෝ ඉන්නවා කියලා බුදුදහම කියන. හැබැයි මෙහෙම එකක් තියෙනවා. වෙලා තියෙන දැන් සමහරව යක්කෝ කියන ඒවා බුදුදහම කියන ඒවා නෙමෙයි කරන්නේ. දැන් අපි කියමුකෝ දැන් පසු කාලේනේ බුදුදහමේ ওই ආටනේටි සූත්‍ර වගේ දේශනා මෙතුමා කිව්වා. ඒ ආටනේටි සූත්‍රයත් මට සමාහයෙන් මෙහෙම කියනවට මේ අපේ හඳුලා මේක නරඹනවා. හැබැයි ආටනේටි සූත්‍රයේ අවසන් වෙලා තියෙනවා යම්සි තනක. හැබැයි එතනින් අයමත් පටන් ගන්න තිබෙනවා. මම ඒකයි කිව්වේ මේ සමහර කාරණා අතිශෝක්තියරත් ඇවිල්ලා තියෙනවා. අපි ඒක පිළිගන්නවානේ. සමහර අවස්ථාව බුදුදහම මේ කියන්නේ අපි දන්නවා දුර්භිෂ කාලාව ඒ කාලේ බුදුදහමේට ගොඩක් බලපෑම ඒවා කාලේ ඇතුළත් වුණ සමහර ඒවා තියෙනවා. හැබැයි හැමතැනම නෙවෙයි. දැන් අපි ඔලිව අබේනායක මහාචාර්යතුමාම මේ පිළිබඳව ආරණාණි සූත්‍රයේ පිළිබඳව එහෙම ලොකු විග්‍රහයක් කරලා තියෙනවා. ඒකයි මම කියන්නේ. ඔව් දැන් ඒ වගේම පිරිත් දේශනාව ගත්තත් පිරිත් තියෙන පිරිත් පොතවන්සේ පිරිත් 27යි මුළු බුත් සමයෙන් ගත්තේ බුද්ධ දේශනා. අනිකුත් ඒවා ඇතරම පස්සේ කාලේ නේම ගොඩනගත්තේවා තමයි කියලා කියන්නේ. ඒ ඉතින් පොඩි එකතු වෙනම කරන්නේ දැන් ජලනන්දර පිරිත් බුද්ධ දේශනාවක් නෙවෙයි. හාමුදුරු කියව එක හරි. ඒ වගේම සීවලී පිරිත් බුද්ධ දේශනාවක් නෙවෙයි. සීවලී පිරිත් තියෙනවා. ඒ ගොඩක් සීවලී පිරිත් තියෙනවා. අපි හැමෝම එක වචනයක් පෙන්නන්නම්. බුද්ධ සාමී බුද්ධ සත්‍යම් කියලා මේ දෙමළ. සත්‍යම් කියලා පාලියෙන් ඉඳ බෑනේ. මේ දෙමළ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ දෙමළෙන් පිරිත් කියෝ ඉඳ බෑනේ. එතකොට නෑ අපි මෙහෙම ඒක අපි මේ සමාජයට වැරදි පණිවිඩයක් ඇයි නමුත් බුද්ධ පිරිත් පොතේ තියෙන පිරිත් පොතේ ගණතන්ත්‍ර කියන කොටස පසු කාලේ ඒ කියන්නේ ධනපීඨයම් කියලා සකස් කරපුවා. ඔව් ධනපීඨ. නෑ නෑ මෙහෙම. ඔව් මෙහෙම ඒක පසු කාලේ හැඳ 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 නැමීමට ලක් වෙලාද තියෙන්නේ ඒක නවලනම් අපිට පෙන්වන්න. හරි වෙලා යනවා මොකද මේ රත් වෙන. රත් වෙන වෙලා යන නිසා. හරි. විද්‍යාගුරු මෙතන තමයි පොඩි ප්‍රශ්නයක් කරන කම නැන්නේ. ලෝක සෞඛ්‍ය සංවිධානය මනෝ වෛද්‍ය ක්‍රමය පිළිගන්නේ කොයි කාලේද? මනෝ වෛද්‍ය ක්‍රමයද මනෝ විද්‍යාත්මක ක්‍රමය? ඒ කියන්නේ ලෙඩ දුක් කරද සූපත් කියවීමට මේක පාදක කරගන්න පුළුවන් කියන කාරණා. මනෝ විද්‍යාව කියන දේ ඉතින් ලෝකේ ඇති වෙන්නේ 1800ක අන්තිම. ඔව්. එතකොට ලෝතර සම්මා සම්බුද්ධ ජනන්සේ ලෝකේ ලෙඩ දුක් කරද ඇතිවීම පිළිබඳ මනෝ වෛද්‍ය මනෝ මානසික ලෙඩ සහ ශාරීරික ලෙඩ කියලා දෙකක් අර්ථකථනය කරලා තියෙන ඒ යුගෙම. එතකොට බඩර වෛද්‍ය විද්‍යාව ආරම්භ වෙන කොයි කාලද ජනක මහත්තයා? මෙහෙම නෑ බඩර වෛද්‍ය වෛද්‍යකමේ කොයි කාලද ආරම්භ වෙන්නේ? ඔබතුමා අහන ප්‍රශ්නේ මට පැහැදිලි. හරිද? නෑ මම අහපු ප්‍රශ්නේ වෙලා තියෙන්නේ දැන් බුදුහාමුදුරුව තමයි ඔක්කොගේ බුද්ධගේ කට්ට වෙලා තියෙන්නේ. නෑ කට්ට නෙමෙයි මම ඔබතුමාගේ අහපු ප්‍රශ්නේ උත්තර දෙන්නකෝ. ඔක්කොගේම හොරම ඔබතුමාගේ අහපු ප්‍රශ්නේ උත්තර දෙන්න. ඔබතුමාගෙන් අහපු ප්‍රශ්නේ උත්තර දෙන්න. අපි එතකොට බුදුහාමුදුරන්ට විරුද්ධව ඔබතුමාගෙන් අහපු ප්‍රශ්නේ උත්තර දෙන්න. ඔබතුමාගෙන් අහපු ප්‍රශ්නේ උත්තර දෙයි. අයි ප්‍රශ්නේ පිටපයින් ඔබතුමා වෙලා තියෙන්නේ බුදුහාමුදුරුවත් එක්ක බටහිර වෛද්‍ය විද්‍යාව ආරම්භ වුණේ කොයි කාලේ? මම අහුවෙ එච්චරයි. ලෝකෙට බටහිර වෛද්‍යකමේ ආරම්භුනේ කොයි කාලේ? ඒක හිස්ටරි එකකින් බලාගන්න ඔබතුමා මගෙන් අහන්න ඕනේ ඒක. නේද ඔබතුමා මේක නියෝජනය කරන්නේ. මම විද්‍යාව ගැන මගෙන් අහන්නේ කමක් නැහැ. ඔබතුමා නියෝජනය කරන්න නිසා නෑ. එහෙනම් ඔබතුමා මගෙන් ප්‍රශ්න අහන්නත් බෑ එහෙනම්. එහෙනම් ඔබතුමා මගෙන් ප්‍රශ්න අහන්නත් බෑ. මම දන්න දෙයක් නම් මම උත්තර දෙන්නම්. ඒක තමයි. එහෙනම් ඔබතුමා දන්නේ. ඔබතුමාගේ වෛද්‍යකමේ ආරම්භිත යුගයවත් ඔබතුමා දන්නේ නැත්නම් ඔබතුමා ගැන මොනවද කතා කරන්න ආයේ? ඉතින් හරි. දැන් ඔබතුමා මේ මම රණ්ඩු බලන්නේ නෙමෙයි. එතුමාට මගෙන් ප්‍රශ්න අහන්න අයිතියක් තියෙනවා නම් මට එතුමාගෙන් පෙරලා ප්‍රශ්න අහන්න අයිතියක් නැද්ද? හරි අහන්න ඔබතුමා. ඒක නම අයුවේ. අහමු ප්‍රශ්නේ උත්තර දෙනවා වෙන මොනවද කියන්නේ? ගන්න පුළුවන් විදිහට දෙකනවා අපි සංවිධානය කරා. ආරම්භය කියන එක එක ලයින් එකකින් ඇඳලා පෙන්වන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක මොඩ ප්‍රශ්නයක් ඔබතුමා අයුවේ. නෑ දැන් මට මෙහෙම අහන්න පුළුවන්නේ. දැන් ඔබතුමා මේ අහන්න නැත්නම් අපි සාරකාරිය තවත් ප්‍රශ්නයක් අහන්න ඕන හරියට. මම අහුවේ ඒකයි. බටහිර වෛද්‍ය විද්‍යාව ලෝකේ ප්‍රචලිත කරන සාමාන්‍ය ලෙඩ දුක් කරද්දී සූපත් කරන පාදක කරගන්නේ කොයි කාලේද?
ඒක පරිශන කරලා බුදුදහමේ තියෙන එකක් තමයි ළඟදී ඇතුළත් කරලා. එතකන් අර කොයික කායික මානසික සමාජීය විතරයි තුන විතරයි තිබුණේ. පසු කාලේ තමයි මේ බුදුදහමේ ස්පිරිචුවල් බිලින් කියන එක පිළිගත්තා. ඒක දැන් පිළිගත්තා. ඒ කියන්නේ මේක කාලයක් තිබෙන මේ මෑතක තමයි පිළිගත්තා. ඒක තමයි කියන්නේ ස්පිරිචුවල්. මම කියන්නේ මම කියන දැන් මේ කතා කරන දේට අදාළ වෙන්නේ. අන්න ඒක තමයි මේකනේ අපි වැඩක් නැති කාරණා. මම බුදුමන් ඇහුවේ. නෑ අපි මෙහෙම විද්‍යාවට තමයි ඇහුවේ. අපි එක කාරණා කල්ලා අපි තුමා අපි දැන් ඒ අදහසේ පරිභාෂාවේ හැමෝම කතා කරන්න එපා. නෑ එහෙනම් මම මෙතුමා අහපු ප්‍රශ්නෙටම උත්තර දෙන්නේ නෑ. ඒක වග කීමෙන් කියනවා. නෑ ඔබතුමාට ඔබතුමා උත්තර දෙන්න. මම ඔබතුමා ලෙඩු ගේන්න. ලෙඩු 100ක් ගේන්න. හරිද? ඔබතුමාට පුළුවන් පොඩක් පොඩක් ඉන්න. ඔබතුමා ලෙඩු හොඳ හඳුනා ගත්තොත් හොඳ ගන්න පුළුවන්කමනේ. මම හඳුනා ගත්ත ලෙඩු 100ක් දෙනවා. ඔබතුමාට පුළුවන්ද 98ක් හොඳ කරන්න. අභියෝගය පුළුවන් නම් බාර ගන්න. ලැජ්ජාවක් නැතුව බාර ගන්න. ඔබතුමා හඳුනා ගත්ත ලෙඩු මට 100ක් දෙන්න. මම 98ක් හොඳ කරන්න. ඔබතුමා 100ක් ලෙඩු දෙන්න. හඳුනා නොගත්ත ලෙඩු 100ක් දෙන්න මම අනිවාර්ය ලෙඩේ තියෙන්නේ මේක. වාඩ ඇති වෙලා තියෙන්නේ මේක. වාඩ අහවල් දවස් ලෙඩේ තියෙනවා. වාඩ අහවල් තන පිළිකාවක් තියෙනවා. වාඩ මොලේ පිළිකාවක් තියෙනවා. එහෙම ડોක්ටර්ස්ලාගේ තියෙනවා වාර්තා එක. හරි. ඔබතුමාගේ වෛද්‍ය ක්‍රමෙම ડોක්ටර්ස්ලාගේ දැන් කොරුණා අලව්වේ රෝහලේ ડોක්ටර් කෙනෙක් ඉන්නවා. එයාට කෙලිම එයා සිංගප්පූරු ගියා චෙක් කරා. එයා එතකොට හොයාගෙන තිබුණා එයාගේ ලිව මේ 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 අක්ම මේ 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 පෙනහළු දෙකේ මේ මේ පිළිකාවක් තියෙනවා. නමුත් මම කිව්වා ඔබතුමාගේ පෙනහළු දෙකේ තියෙනවා. ඔළුවේ තුන් තැනක තියෙනවා. මේ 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 liver එකේ තියෙනවා කියන්නේ. එතකොට මමයි කිව්වේ මුලින්ම. එතකොට දෙවෙනි කාරණාව ඔය වෙනස වැඩසටහනේ පස්සේ ඔබතුමා ගේන්න ලෙඩු ගේන්න කරලා පෙන්නන්න. නෑ හරි. ලෙඩු ගේන්න කරලා පෙන්න. එතන ඉන්න කතා කරන්න. තේරුම් ගත්ත කියලා. තේරුම් ගත්ත කියලා ප්‍රතිපලයක් නෑ අනොජ් මහත්තයා. ඒක නිසා ඔබතුමාට පුළුවන් ද රෝගීන් කීප දෙනෙක් දෙන්න? ඒ රෝගේ තියෙන මෙතන කියලා කියන්නේ. අත්‍තරම ඒක මම කරනවට වඩා මොකද රෝගී ඒක රජයෙන් කරන්න ඕනේ. ඒක තමයි රජයෙන් විසින් දෙන්න රෝගීන් මට ඕන කරන ප්‍රමාණයක්. අපි හරියට වෙලාවට කියන කියලා බලලා ආයි වෙලාවට කියන බලලා හඳුනගෙන ප්‍රතිකර්මත් කරලා දෙනවා. බටහිරට 7-5ක් මේ මොකද මම බටහිරට කඩ යන මිනිසෙක් නෙමෙයි. හරිද? මම බටහිර කියන කිසිම දෙයක් මම පිළිගන්නේත් නැහැ. ඔබතුමාලා දේශීය දේවල් පිළිගන්නේ නැහැ. හරි දැන් විරාමෙන් පස්සේ අපි එන්නේ ටික උණුසුම්කාරී තත්ත්වයන් නැති වෙනවා මේ මතවාදයන් ගොඩනැගෙද්දී. ඒක නිසා අපි මේ මත ගැටීමක් විනා ඒක සංවාදාත්මක ස්වරූපයක් විනා යම් අවස්ථාවලදී විසංවාදී ස්වරූපයක් උනත් ඒ විසංවාදයත් අපි අයින් කරගන්න පුළුවන් නම් ඒක ඉතාමත්ම වැදගත්. මොකද මේක තාක්ෂණයත් භාවිතා කරලා යන මාධ්‍යයක් නිසා මේ එකිනෙකාගේ කටහඬ ප්‍රතික්‍රියා කර ගත්ත සහ එකිනෙකාගේ එකිනෙකා කටහඬ උද්දීපනය වෙන්න ගත්තොත් එහෙම මේක බලන් ඉන්න අයට තාක්ෂණික වශයෙන් ඇහෙන්නේ නැහැ මොකක්වත්. ඒක නිසා මේක බලාගෙන හිටියා කියලා ලැබෙන ප්‍රතිඵලයක් නැති වෙනවා. ඒක නිසා අපි බොහොම සාවධාන වෙමු. තමන්ගේ අවශ්‍ය කාලය පරිහරණය කරලා අදහස දක්වමු. ඒක නිසා හැම දිනාටම බොහොම ගෞරවයෙන් අපි ඉල්ලා හිටින හැම දිනම විද්වතුන් නිසා. හරි. දැන් මෙතෙන්දී මතුවෙච්ච ගැටලුවට සාපේක්ෂව අපි යමුකෝ. දැන් ඔබතුමා අභියෝගය කරනවා නම් වෛද්‍ය ජනක ජයසූරියට ඔබතුමා අරන් ඉන්න රෝගීන් 100ක් මම කියනවා මේ රෝගේ තියෙන තැන මොකද්ද ලෙඩේ තියෙන මොකද්ද කියන එක සියලු විස්තරේ කියනවා. ඒක අනිවාර්යෙන් කියනවා. ඔබතුමා ලෑස්තිද මේ අභියෝගේ බාර ගන්න රෝගීන් දෙන්න? මේ පරේෂණයක් නෙමෙයි මේක. දැන් ටෙලිවිෂන් එකේ හැමෝටම පේනවා. හොඳයි. හොඳ ප්‍රශ්නයක්. ඕක කරන්න බැරි බව මෙතුමා දන්න නිසා තමයි ඔය ලොකුකමට මේක කියන්නේ. හැබැයි කරන්න බෑනේ. මට පුළුවන් ලෙඩු 100ක් ගන්න මාව හියුමන් රයිට්ස් වලින් මට විරුද්ධව ක්‍රියා කරයි. නෑ. කොහොමද ප්‍රතිකාර කරලා ලබන රෝගීන් මෙයා නෑ නෑ නෑ. අපිට අවසරය අරගෙන මම අත්‍යන්ත අවසරය අරගෙන නෑ. මම ඒක තමයි කියන්නේ. මම කියන්නේ හිතමතේ නෙමෙයි. මම කියන්නේ ඔබතුමා සම්පූර්ණ හෙළවෙදකමට ගහනවා නම් හෙළයන්ට ගහනවා හෙළයන්ගේ සංස්කෘතියට ගහනවා බුදුදහමට ගහනවා වක්‍රෝත්යෙන් කරන්නේ මොකද්ද? ඍජුව බුදුදහමට සහ හෙළයන්ගේ සංස්කෘතියට ගහන්නේ. නෑ නෑ. ඉබ්බගේ කට්ට බවට පත් වෙනවා. නෑ නෑ නෑ. කට්ට බවට පත් වෙච්ච කතාවක් නෙමෙයි. මේක මම මේ ප්‍රෝග්‍රෑම් එක බලලා ආවේ මෙතෙන්. මට මොකටද දෙන්න මට මොකටද දෙන්න. ඔබතුමා මුල්ලේ ඉඳලම කරේ සමහර අවස්ථාවේ පිරිත පවා නැහැ කිව්වා. පිරිත බොරුවක් කියලා කිව්වා. පිරිතර බලයක් නැහැ කිව්වා. බෝධි පූජා නැහැ කිව්වා. ඒවට කිසි දෙයක් කරන්න බෑ කිව්වා. ඕල් ගෙඩිය කරන්න නැහැ පොඩේ ඉන්න. සමාවෙන්න බෑ. අනුත් මාත්‍යා මෙතන මෙහෙවන්නේ මම. ඔව් හරි. මම මගේ ප්‍රශ්නයකට ඔබ කවුරුණක් උත්තර දෙන්න ඕන. සමාවෙන්න මෙහෙම කියන්න වීම ගැන. ඒක නිසා මෙහෙදී හැමදෙනාටම කියන්නේ දැන් අභියෝගයක් තියෙනවා නම් අභියෝගය බාර ගන්න කෙනෙක් ඉන්නවා නම් අනුජ් මහත්මයා ඒ අභියෝගය දෙන කෙනාට පුළුවන් කමක් ලැබෙනවා. ඒ රෝගින් අමාත්‍යංශ පැත්තෙන් හෝ නැත්නම් ඒක නිර්දේශයන් මත නෑ මම කියන්නේ දැන් මෙතන සාකච්ඡාවේ ඉන්නේ නෑ ඔබතුමා නැහැ කියලා කියන නිසා මෙතෙන්දී අපිට අමාත්‍යංශ කෙනෙක්ගෙන් අහන්න බෑනේ. මේ වෙලාව අහන්න වෙන්නේ ඔබතුමාගෙන්. මොකද ඔබතුමා තමයි නියෝජනය කරන්නේ. ඒක නිසා ඒක ප්‍රශ්නෙවට අහගන්න ඔබතුමාට පුළුවන් නම් 100 නෙමේ 10ක් හෝ 20ක් හෝ අපිට එහෙම නිර්දේශ කරලා අරගෙන ගිහිල්ලා එතකොට අපිට හෙළිදරව් කරන්න පුළුවන්. එහෙම හෙළිදරව් නොකරන තාක්
ඔබතුමාට ওই ප්‍රශ්නය හිතේ තියෙන හැමදාම හැම ඔබතුමා හැමදාම කියන්නේ මෙහෙම දෙයක් කරන්න බෑ මෙහෙම දෙයක් වෙන්නේ නැහැ. ඇයි අපිට ප්‍රායෝගිකව මේක ඔප්පු කරන්න අවස්ථාවක් එතුමා දෙද්දි? එතකොට එතුමා හරහා අපිට සමස්තය නියෝජනය කරලා අපිට පුළුවන්කමක් ලැබෙනවනේ. මේ මෙතුමා කියන්නේ බොරු, මෙතුමා කියන්නේ අසත්‍යයක්. ඔබ ඔබ මාත් එක්ක එකතු වෙයි. ඒක නිසා සමීරමට විනාඩියක් නෑ සමා වෙන්න. දැන් ඔබතුමා අභියෝගය ගන්නව නම් අපේ අනෝජ් මහත්තයා ඔබතුමාට පුළුවන් නම් ඒකට මේ ප්‍රතිඋත්තර දෙන්න සහ ඒ පුද්ගලින් කීප දෙනෙක් රැගෙන යන්න. ඔය ප්‍රශ්න ඉවරයි. එතනින් මම කියන එක බාධා කරන්න එපා. ඔයාට අද උදේ මෙතන පුද්ගලයා කම මම මුණ ගැහෙන්න. ඇවිල්ලා ඔබතුමාට නේ ඔබතුමාට හොඳ සාක්ෂි. ඔබතුමා මේක මෙහෙවන්නනේ. ඔබතුමාට කිව්වේ යා දරුපල නැති දෙන්නෙක් ආවේ. හැබැයි මම ඇහුවා කිව්වේ මොකද්ද? ඔබතුමා කියන්නේ කිව්වද? නෑ ඔබතුමා කියන්න මට කිව්වද නැත්නම් මේ මුරු රටක් බලන්නේ මට නින්දාවක් වෙන්නේ. ගැහණු කෙනෙක් ඇවිල්ලා කිව්වා තමයි. ඔව්. ඒ දරුපල ලැබුණා කියලා. ඔව් දරුපල නැවුණනේ මේ කිව්වේ. මම මූණ දිහා බැලලා මං හැවේ වාට දරුවෝ කී දෙනෙක් දෝනේ කියලා කිව්වේ කිව්වා. හරිනේ? ඈ කිව්වේ ඔබතුමාට දරුවෝ කී දෙනෙක් දෝනේ කියලා මං ඇහුවා කියලා කිව්වේ ප්‍රශ්නේ. ඊට පස්සේ දැන් දරුපල ඉන්නවා කියලා කිව්වේ. හරිනේ? ඔබතුමා ඉද්දි කිව්වේ. ඒ නිසා රෝගියෙක් ගේන්න, රෝගියෝ 100ක් ගේන්න, 1000ක් ගේන්න තියෙන රෝගී තත්යන් අනිවාර්යෙන් ප්‍රකාශ කරනවා 98 දෙනෙකුට. හොඳ කරලා තියෙනවා අපේ හැමෝගේ සාක්ෂියත් ඔය මොකද නම් මං ගිය පාර මීට වඩා ඒක වටිනවා ඔබතුමාම කරනවා දැන් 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 පොඩක් ඉන්න දැන් අපි දැන් වැඩේ කරගෙන ආපහු වැඩේ පෙන්වන්න ඕනේ ඉස්සෙල්ලම දැන් අපි හැඳිනවන තැනකට අපි එන්නවා මේක මේක විවිධාකාර වූ গুপ্ত සාක්ෂිලා කරනවා සමහර කෙනෙක් කියනවා අපිට මේක මේක සමීප රූපයකට යන්න පුළුවන් නම් දකින්න පුළුවන් මේ ඉස්සෙල්ලම නේ හැඳ හැදලා ගියා ඔය හන්දත් කරන්න පුළුවන් නේද? ඒ ඉස්සල්ලා එක මං නවපු එක. ඔව්. අතර ඉදනව කල්ලන් ඉන්න බෑ ගොඩක් කළා. ඔව්. හන්ද කැලරි එක පෙන්වන්න පුළුවන් දෙ. මේ මේවා ඇත්තටම වෙන්නේ මේ මේවා මැජික්. ඔකේ ඔන්න ඉතින් ක්‍රමේ කියන්නත් පුළුවන්. ඔය හැම දෙයක්ම මැජික්. මේවා කිසිදු හන්දාර සමාඩ ඔබතුමා කිමිකල් එකක්වත් යූස් කරන්නේ නැහැ. නෑ නෑ. ඔවා මැජික්. මට කියන්න පුළුවන් කරකට සුරින් තියෙන. නෑ මේවට රැවටුණු යුගයේ නිමා කරන මේක මැජික්යක් තමයි මේ. ඔව් අනිවාර්යයෙන්ම. මේක හාස් කමක් නෑ. නමුත් මිනිස්සු මේක කරන්නේ නැවෙනවා. මෙන්න මම පෙන්නන්නම් දැන් මේ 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 වැඩසටහන ඇතුලේ මේ වගේ දෙයක් කතා කරන්න උනේ එක සමහර කෙනෙක් හිතන්න පුළුවන් නිකන් මෙච්චර සාරවත් මාතෘකාවක් දෙන නිකන් වැඩේ නිකන් සරල සිල්ලර ගන්නට ගියා නේද කියලා. නමුත් දැන් මේ වගේ දේවල් අරගෙන සමහර කෙනෙක්ට කරන්න පුළුවන් මේව මේ මගේ හැකියාවකින් මගේ හාස්කමකින් මේව කාටවත් මේ ශිල්ප දෙන්නේ නැහැ. ඒක නිසා මේ හැන්ද කැඩිලා ගියේ හැන්ද අතගාලා හැන්ද රත් කිරීමකින් කියලා කුලපති මහත්තයා කියන්න පුළුවන් නේ. රත් කිරීමට වඩා එකේ පොඩි තියරයක් තියෙනවා. ඕනනම් මම කියන්නම් නම් තියරිය කියන්න පුළුවන් නම් හරි හොඳයි. පොඩි කොටසක් කියමු. මේක වැදගත් නේද? මේක ඇත්තටම මේ ලෝහ හැන්දක. දැන් මොකද මේ වැඩසටහන ආපු සමහර කට්ටිය තියරීස් හංගගෙන හිටියේ. මේක ප්‍රැක්ටිකලි පෙන්වන්න හැබැයි තියරිය එක හංගනවා. ලෝහ හැන්දක්නේ. මේ ලෝහ හැන්දක එක්තරා පැත්තක් පිරිමදිනකොට මේ පැත්ත මෙතන මේ පොඩක් අපහසුයි. මේක AC එක නිසා ගොඩක් වෙලා යන්නේ නැත්තම් හොඳට තදින් පිරිමදිනකොට මේක මේ පැත්ත රත් වෙන්න ගන්නවා. මේ රත් වෙනකොට මේ පැත්ත අපි වතුර ටිකක් අතේ ගාගෙන මේ පැත්ත අපි කෝල් කරනවා. එතකොට මේ පැත්ත ප්‍රසාරණය වෙන්න ගන්නවා මේ පැත්ත සංකෝචනය වෙන්න ගන්නවා අන්න එතකොට මේකේ දන්නේම නැතුව මේ පැත්ත සංකෝචනය වීමත් මේක ප්‍රසාරණය වීමත් කියන දෙක හේතු කොටගෙන මෙහෙම මේක ඇඹරෙන්න ගන්නවා එතකොට දැන් නමුත් ඕක යූරිගලරි කරන්නෙත් අත ගන්නවා නමුත් අපිට බලන්න හිතෙන්නේ අත ගන්න නැතුව නෙවෙයිද කරේ අත ගන්න නැතුව කරන්න කියලා තමයි අපිත් අභියෝග කරන්නේ ගයි පුළුවන් නම් මෙහෙම තියාගෙන ඔන්න නවල පෙන්නන්න කඩලා පෙන්නන්න අපි හාස්කමක් හැටියට පිළිගන්න හැබැයි මේ මම මේ බෞද්ධ පැත්තෙන් කතා කරනවා අපි බලංගොඩ ආනන්දමයි තීනායක හඳුරෝ කියන්නේ මේවා ඇත්තටම මේ මම හාඳුනනකසෙන් පොයදබරු කියන්නේ උන්වහන්සේට පුදුමාකාරයෙන්ම ශක්තියක් තිබිලා තියෙනවා කියන්නේ උන්වහන්සේට පුළුවන් දොරක් අරින්න ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් හැබැයි කලාතුරකින් කළ දෙන්නේ එහෙම කරන්නේ නැහැ නමුත් එහෙම පුළුවන්කමක් තියෙනවා මේක මෙහෙමයි ඔබතුමා පිළිගන්නව නේද මේ අම්මිෂ අමුරස් කොට්ටාසේ එහෙම වගේ ඉන්නවා කියන එක අර අදොරක්ත කරන මේ මේකෙන් භාවිත කරන ඔබතුමා එහෙම පිළිගන්න කොට ඉන්න ඒ කියන්නේ මම කියන්නේ බුදුදහම මේවා ඉන්නවා කියන එක පිළිගන්න නෑ අපි ආන්දර මම අවංකව නෑ අපි මේ මෙතුමා අපි මේ ආන්දර මම සඳහා කැමරාවක් අතට ඔබතුමා මේ තියෙනනේ බලවේග ඡායාරූප කැමරාවෙන් බල ඡායාරූප කැමරක ගැන කියනවනම් මෙහෙමයි ඒක සිවුන් 90 විස්සන නෑ ඒක තමයි සිවුන් 90 දිස් කිර්ලියන් කියන තාක්ෂණය හොයාගත්තේ 1800 ගණන් වල අවසානයේ මේ කිර්ලියන් තාක්ෂණය හොයාගත්ත පස්සේ අධිමනෝවිද්‍යාව කියන විෂය තුළ යම්කිසි පෙරලියක් ඇති වෙන්න ගත්තා. නමුත්
මේක හාමුදුරනේ මේක ගැන කතා කරාම වෙන්නේ ඔක අපිට කියන්න බය මේක ඊට පස්සේ මවන් කනවා ඒ කියන්නේ මේක දර්ශන වෙන්නේ පලාකුළු පටල වගේ එහෙම දිනවන නේද මම ඉතින් අදහස් අරගෙන ඉමුද බුද්ධ දර්ශනයේ මතයට කියනෝනේ මේ වගේ යක්කු වගේ මෙහෙම තල ඇවිල්ලා එහෙම රූප අහුවලා නේද සංකල්පයක් ඔව් බුදුදහමේ එහෙම රූප අහුවලා නැහැ අපේ හාමුදුරුවනේ මා වෙන්න එතුමාට අදහස් දක්වන්න දෙන්න මේ වගේ ඉන්නවා නමුත් ඒක මේ අවකාශයේ ඉන්න එකක් විතරයි ඒ ඇතට ඇතුල් වෙන්නවත් ගල් ගහන්නවත් මනස පාලනය කරන්නවත් පලි ගන්නවත් එහෙම කොටසක් නෙමෙයි ඕක තව ටික දවසක් යනකොට තව තව ජීවීන් වර්ග හොයා ගන්න පුළුවන්. ඡායාරූපගත කරන්න තියෙනවද? ඡායාරූපගත කරනවා. ඒ ඡායාරූපය ගන්න පුළුවන්ද ෆොටෝස්? ඔව්. බුත් ඡායාරූපය කරන්න කියලා කොහොමද ඒක බලන්න තියෙනවා. පොඩි ප්‍රශ්නයක් බුදුහාලා ඒකම අහන මේ බුදුහාලා සමාජ දැනුවත් තිය යුතු නිසා එම ඒ එවැනි ශරීර මනෝකයක් වශයෙන් ඔබතුමා අර්ථකථනය කරනවද? නෑ නෑ. කිසිසේත්ම ඒක තරා ජීවීන් කොටසක් පමණයි. ඒක ශක්ති ප්‍රබෝයක් විතරයි. එහෙම නැතුව මේ අවකාශයේ ශක්ති ප්‍රබෝයක් විතරයි. කිසිසේත් මේගොල්ලන්ට බාහිර බලපෑමක් සිදු කරන්නවත් යම්කිසි චූටි මේ මේ කඩදාසි කෑල්ලක් කියලා මෙයා කරන්න පුළුවන්වත් බලයක් එහෙම කියන්න ඕගොල්ලෝ පරිශ්‍රණ කරලා තිනෝද ඒගොල්ලෝ වන් අරගෙන මේගොල්ලන්ට කඩදාසියක් කියලා කරන්න පුළුවන් නෑ නෑ අපේ අය විශ්වාස කරන්නේ මෙහෙමනේ කොහොමද ඒක විශ්වාස කරන්නේ කරන්න බෑ කියන එක කරන්න බෑ කියන එක විශ්වාස කරන්නේ මෙහෙමයි අපි බය නැතුව කියන්නේ විශ්වාස කරන්නේ දැන් ටෝටෝග්‍රාෆ් කැමරයකට අහුණු ඵලියට මේක ජීවියෙක් මේ භූතයෙක් කියලා අපි කියන්නේ නෑ හේතුව ඒගොල්ලෝ ගැන පරීක්ෂණ කරනවා නමුත් ඔය ඒගොල්ලා වැහුණා කියලා නේද මිනිස්සුන්ගේ ජන විවහාරේ තියෙන්නේ මේ රෝගේ දැන් ඔබතුමා කිව්වේ දැන් අර යක්ෂයෝ ඇහිලා තමයි පිළිකාව හැදුනේ පිළිකාව නේ අපි එක උදාහරණයක් මම මේ කිව්වේ දැන් යක්ෂය වැහිලා පිළිකාවක් හැදෙනවා කියන එක මම කියන්නේ නැහැ ඒක සම්පූර්ණ බොරුවක් එතෙන්දී ඒ විතරක් නෙමෙයි යක්ෂය වැහිලා නැත්තම් මලගිය කෙනා ඔන්න ආචි මිය ගියා ආචි වැහුණා මිනිබිරීට මෙන්න ආචි කතා කරනවා ඔය අර කියන මේ අපි කියන ජීවිය නෙමෙයි මෙතනට ඇතුළේ මේක මානසික රෝගයක් සාමාන්‍යයෙන් බෙදෙන්නේ නැහැ එවැනි සෛල තුන ආත්මාවේ සෛල ඒ වගේ දේවල්. එතකොට ආහාර මාර්ගයේ සෛල අටමිදුළු වල සෛල ඒවා මේ සමයේ සෛල වේගෙන් බෙදෙනවා. මෙහෙම සෛල වේගෙන් බෙදෙනකොට ඕගොල්ලෝ දන්නවා ගාමන් ෆැක්ටරි එක රෙදි මහගෙන යනකොට ඒ ක්වොලිටි එක සමහර සෞතු ඇඳුම් නිර්මාණය වෙනවා. එකම ක්‍රමවේදය පාවිච්චි කරන්නේ. ඒවා QC එකෙන් තෝරලා ක්වොලිටි කන්ට්‍රෝල් එකෙන් තෝරලා ඒවා අයින් කරනවා. ඒ විදිහට අපේ ශරීරයේ P56 කියලා ජානයක් තියෙනවා. ওই ජාන අපි කියන්නේ පොලිස්මන් කියලා. මේ මෙයා මේ මේ ජානේ තමයි මූලිකම අපි ආරක්ෂා කරගෙන ඉන්නේ. මේ මේ අපේ සෛල වැරදියට හැදෙන සෛල, ඒ කියන්නේ පිළිකා බවට පත් වෙන හෝ එහෙම නැත්නම් සාමාන්‍ය සෛල වල ස්වරූපයට වඩා වෙනස් විදිහට හැදෙන සෛල වලට මිය යන්න කියලා අනකිරීමක් ඒ ඇඟ ඇතුළෙම සිද්ධ වෙනවා. ඒකට කියන නම තමයි apoptosis කියන නම. එතකොට apoptosis සිද්ධ වෙන්නේ නැත්නම් යම් තැනක එතන යම් පිළිකා සෛල වේගෙන් වැඩි වෙන්න පටන් ගන්නවා. ඒකට තමයි පිළිකාවක් කියලා කියන්නේ. සෛල වේගෙන් බෙදෙනවා ශරීරයේ පාලනයෙන් තොරව.
මේක එක තැනකට සීමා වෙන්න පුළුවන් ඊට පස්සේ අනිකුත් තැන්වල කරා ගමන් කරන්න පුළුවන් මේක තමයි මේ පිළිකාවේ ස්වරූපය මේ මොහොතේත් ඔබෙත් මගෙත් අපි හැමෝගෙම ශරීරය ඇතුලේ අසමාන සෛල හට ගන්නවා නමුත් ඒවා මේ මොහොතේම මිය යනවා හරි ඒක තමයි කතන්දරේ මේ පුව මෙන මෙන යක්ෂයෙක්ක් ප්‍රේතයෙක්ක් මොකෙක්වත් නැහැ මේකට මතක තියාගන්න සහ මට මේ අවස්ථාවේදී පුංචි විනාඩියක් දෙන්න එක විනාඩියක් දෙන්න මම මේ මෙන්න මේ පොත සමා වෙන විනාඩි භාගයක් දෙන්න මෙන්න මේ පොත හරිද පිළිකාවේ සැබෑ සතු කියලා විශේෂඥ වෛද්‍ය ජයන්ත බලවර්ධන මහත්තයාත් වෛද්‍ය දුමින්ද හඳබානතර මහත්තයා ලිව්වේ මගේ සර් කෙනෙක් මේ පොතක් හැම ගෙදරකම මම කියන මම මේ පොතට පබ්ලිසිටි එකක් දෙනවා නෙමෙයි නමුත් දැනුමටයි මම පබ්ලිසිටි දෙන්නේ මේ මේ මේක කියවන්න මේක කියවනවා ඔය පිළිකා ගැන තියෙන දුර්මත ඔක්කොම ඔබට අයින් කරන්න ඕන හොඳයි හොඳයි අපි මේ මාතෘකාව තුළ තවදුරටත් රැඳිලා අපි මේ බොහොම සාරගර්භ ලෙස අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඊට කලින් අපි කෙටි විරාමයක් ලබා ගන්න. ගුප්ත ක්‍රමවේද මගින් පුද්ගලයෙකුට යහපතක් කරන්න පුළුවන්ද බැරිද නැත්නම් බලපෑමක් කරන්න පුළුවන්ද බැරිද මේ මාතෘකාව ඔස්සේ තමයි අද දවසේදී අපි නොපෙන්න මාන්‍ය තුල කතා බහ කරමින් ඉන්නේ අපි වෛද්‍ය ශාස්ත්‍රයන් ගැන අපි බොහොම පුළුල්ව කතා බහ කළා ඒ වගේම අපේ විද්‍යා කුලපති මහත්මයා විසින්වර හැන්දක් අතගාලා හැන්දක් රත් කරලා ක්‍රමවේදයක් කරා හැන්ද කැඩුවා මොකද අපි ඒක එහෙම කරන්නට යෙදුනේ හේතුව තමයි මේ වැනි දේවලුත් කරලා මේ මේ මෙය ගුප්ත ක්‍රමවේද හරහා තමයි මට තියෙන බලයක් නිසා තමයි මෙහෙම කරේ කියලා සමහර කෙනෙක් මුලා වෙලා ඉන්න පුළුවන් මේ මොහොත දක්වා කෙනෙක් මුලා වෙලා ඉන්න පුළුවන් ඒ මුලාව නැති කරන්න තමයි නොපිරෙන මානේ හැම දවසකම ක්‍රියාත්මක කරන්නේ ඒක නිසා ඒ අවිද්‍යාවෙන් විද්‍යාව කරා ප්‍රේක්ෂකයාව රැගෙන එන එක ඔබව රැගෙන එන එක අපේ යුතුකම සහ වගකීමක් වෙනවා සහ මාධ්‍යයේද වගකීමක් වෙනවා ඒක නිසා තමයි අපි මේ ආකාරයේ දේවල් විවිධාකාර වූ දේ ස්වරූප වලින් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉදිරියටත් ඉදිරි වැඩසටහන් වලදීත් ඉතාමත්ම විස්මිත වූ දේවල් අපි ඔබ වෙනුවෙන් හෙළදරව් කරන්නට පෙන්වන්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඒක නිසා යම් ආකාරයකින් මිත්‍යාවේ ඔබ ඇලී ගලී සිටියා නම් ඒකෙන් ගලවලා ගන්න අපි නොපෙන්න මාන්න තුල සූදානම් වෙලා ඉන්නවා දැන් අපි කතා බහ කරමින් හිටියා වෛද්‍යතුමා එතකොට ඒ වගේම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ දැන් වෛද්‍ය ක්‍රම වේද මගින් අපි කතා බහ කරමින් හිටියා සහ අභියෝගයකුත් දුන්නා අපි අභියෝගයට ඊළඟ අවස්ථාවේදී මොකද්ද කරන්න කියන එක අපි බාර ගන්න කැමති තොටවත්ත මහත්මයාට මම අදහසක් යෝජනා කරනවා අපේ කුලපති මහත්තය හැඳ නමන වෙලාවේ කතා බහ කරන්න කියලා මේ අධිමානසික ක්‍රමවේදයන් ගැන ඔබතුමා කියනවා ඒක හැඳ කැඩුනට පස්සේ නැත්නම් හැඳට ඒ ප්‍රතිඵලය උදා වුණාට පස්සේ කතා කරනවා කියලා. ඒකට කතා කරන්නත් පුළුවන් සහ ඒකට උත්තර දුන්නට පස්සේ ඔබතුමාගෙන් මට ඕනේ. දැන් ඔබතුමා රටේ ජනතාව තුළ අනාවැකි කරුවෙක් විදිහටත් ඔබතුමා සම්මතයක් ගොඩනගාගෙන තියෙන ජනතාව මනසක් තුළ. ඔබතුමා අනාවැකි කියන්නේ දේශපාලන වශයෙන් අනාවැකි කියනවා වෙන්න පුළුවන්, විවාහය වෙන්න පුළුවන්, අධ්‍යාපනය වෙන්න පුළුවන්, ගෙදර ඉඩකඩම් වෙන්න දැන් මේ මේ මේකත් වැටෙන්නේ බොහෝ අවස්ථාවන්වලදී ගුප්ත ශාස්ත්‍රයන් කියලා නැත්නම් අදිමානසික ක්‍රමවේදයන් කියලා. අනාවැකියක් කියන හේන මටත් අනාවැකි කියන්න පුළුවන් වෙන්න එපා. එතකොට ඔය ප්‍රශ්න දෙකටම ඔබතුමාගේ උත්තරයක් මම බලාපොරොත්තු වෙනවා. ඔව් මම හිතන්නේ මුලින් මම අර ජ්‍යොතිෂ කතාවට ඇවිල්ලා ඉන්නා. ඒ කියන්නේ ජ්‍යොතිෂය ඔය ගුප්ත විද්‍යාවක් හැටියට හැඳින්වෙන්නේ සමීර ඇතන මේ සම්බන්ධ තවමත් පරිේශනාත්මකව බටහිර විද්‍යාත්මක මානෙන් තහවුරු නොවීමේ ප්‍රශ්නේ නිසා. නමුත් ජ්‍යොතිර් විද්‍යාව කියලා කියන්නේ ගණිතයේ පදනමක් සහිත විෂයක්. මේ සමීර මේ පොත මම අතරපත් කරනවා. මේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආචාර්ය විමලා දේවනාරායන විසින් ලියන්නේ මේ ලියන්නේ වෛද්‍යතුමා බයෝඩයිනමික් හරහා. ඒ කියන්නේ ජීව බටහිර ජීව ගතික විද්‍යාව හරහා ඔබට බලන්න පුළුවන්. ඔය පොතේ නම කිව්වොත් එහෙම. ඔවුන් දැන් කරන පරිේශන ඔක තියෙන්නේ විශේෂම ජර්මන් වෛද්‍ය විද්‍යා කණ්ඩායමක් එක්ක ජ්‍යොතිර් විද්‍යාව යොදාගෙන කෘෂිකර්ම ඒ කියන්නේ රාබනික පොහොරවලින් පොහොර සහ විශේෂ මේ රසායනික පොහොරවලින් තොරව වගාව වැඩිවෙච්චට. මේ තහවුරු කරපු කාරණා ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. අපේ ජනක මහත්තයා බයෝඩයිනමික් කියලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා තොරතුරු හොයාගන්න පුළුවන්. එක දෙවෙනි එක මම ඔබට තවත් පරීක්ෂණ වර්තාවක් ඔබ අතරපත් කරනවා මේ මේ පොත ඔබ මම කියන්නම් ඔබට ජ්‍යොතිෂ අධ්‍යාත්ම විද්‍යාව ලෙස නේද හරි නේද ඔව් ජ්‍යොතිෂ අධ්‍යාත්ම විද්‍යාව ලෙස මම කියන්න පුංචි වෙලා කරේ 24 වෙනි පිටුව මම ඉරිගහලා ඇති ඒක සුට්ටක් කියවන්න මොකද ඒකට අදාළ සාධකයක් මේ මගේ අතේ තියෙනවා 24 ඔව් 24ද 24 පිටුව ඉරිගහලා ඇති 24 නන්නේ නැහැ ඔබතුමා ඉරිගහලා දෙන 23 වෙනි පිටුව ඔව් එතන ඉඳලා 24ක් ඇති ඔව් විසුනාද ඡේදින් ඉඳලා මොකද මම කරන්න ඕන කියන්න කියවන්න කන්න කරලා පොඩි වෙලාවක් කරන්න මේ කියවන්නේ ජ්‍යොතිෂ අධ්‍යාත්මික විද්‍යාවක් ලෙස කියන කෘතියේ මේක සිංහල පද තුන වෙනි පිටුවේ අවසාන ඡේදයේ අවසාන පේලි දෙක මේ කියවන්නේ හරි එතන ඉඳලා 24 පිටුව 24 පිටුව කොච්චර කියවන්න ඕනේ සුළු ප්‍රමාණයක් සුළු ප්‍රමාණයක් මම නවත්තන්න හරි මහාචාර්ය බ්‍රවුන් උද්‍යෝගිමත් ඒක කියන මම කියන්නේ හරි මහාචාර්ය බ්‍රවුන් උද්‍යෝගිමත් අධ්‍යයනයක් සිදු කළා ඔහු ජ්‍යොතිෂය විශ්වාස කරන්නෙක් නෙවෙයි ඔහු තම මුල් ලියවිලි ජ්‍යොතිෂය වඩාත් උපහාසයකටත් ලක් කළ කෙනෙක්. ඔහුගේ සැකය අවිශ්වාසයේ පසක තිබියදී ඔහු යම් විමර්ශනයක් ආරම්භ කළා. ඔහු ප්‍රසිද්ධ පුද්ගලයන් බොහෝමයකගේ හඳහන් එකතු කළා. එම පුද්ගලයන් අතරට කීර්තිමත් වෛද්‍යවරු, මහාචාර්යවරු, ජෙනරාල්වරු ඇතුළු
අනිකුත් වෘත්තීන් වලට සම්බන්ධ පුද්ගලයෝ සිටියා. ඊළඟට ඒවා පරීක්ෂා කිරීමේදී තමන් මහත් දුෂ්කරතාවයකට පත්ව සිටින බව ඔහුට පෙනී ගියා. ඇතැම් වෘත්තීන්ට අයත් සමාජිකයන් විශේෂ ග්‍රහ බලපෑම් යටතේ උපත ලබා තිබෙන බව ඔහුට පෙනී ගියා. එකම ග්‍රහ මණ්ඩලයක උදාහරණයක් ගන්නවා නම් ප්‍රසිද්ධ ජනරාල් වරුන්ගේ ජීවිතවලට කුජගේ බලපෑම ප්‍රබලව තිබෙන බව ඔහුට පෙනී ගියා. බොහොම පොඩි ප්‍රමාණයක් කියන්න. මහාචාර්යවරුන්ගේ ජීවිතවලට කුජගේ බලපෑම් ඒ ආකාරයෙන් තිබුණේම නැහැ. හරි. එතකොට මේ මේ පරීක්ෂණය අනුව ඔවුන් කියන්නේ මේ ඕෂෝ භගවන් ශ්‍රී රජනේශ්වරත් ඕෂෝ ඔහු දර්ශනවාදියෙක් ඔහු ජ්‍යොතිර්වේදියෙක් නෙවෙයි. අංක 1. ඔහු ජ්‍යොතිෂයේ කිසිසේත්ම ඔහුගේ ජීවිතයට හෝ ජීවනෝපායයට කිසිම සම්බන්ධයක් නැහැ. එතකොට ඔහුගේ දේශන ඇසුරෙන් කරපු පොතක සිංහල පරිවර්තනයක් මේ එතන මේ වගින් සාගත කෘතිය. දැන් ඕෂෝ මරණයට පත් වෙලා අවුරුදු 26ක් 1990 ඔහු මරණයට පත් වුණා. මා උපදතර පත් කරනවා කේන්දර දෙකක්. දැන් ඕෂෝ කියන්නේ මේක ඔහු කියනවානේ මහාචාර්ය බ්‍රෞන්ගේ පරීක්ෂණ උපාධියක් කුජ බලවත් වෙන්න ඕනේ කියලා මේ කේන්දර සරහන් වල. ඔය කේන්දර දෙක වෙන්නේ මේ සමීර මහත්තයා, ෆීල් මාෂල් සරත් පොන්සේකා මහත්තයාගේ කේන්දරයත් අඩ්මිරාල් වසන්ත කරන්නවකට මහත්තයාගේ කේන්දරයත්. ඔය දෙකම තුලාලක්නේ. මේ දෙකේම කුජ ග්‍රහය හතර වෙන්නේ. ජ්‍යොතිෂය කියන මකර රාශිය. උච්ච බලයෙන් තැන්පත් වෙලා ඉන්න බලන්න. හැමෝගේම ප්‍රධානින්නේ. ඔව්. කුජ ග්‍රහය බලවත් වෙන්න ඕනේ තැන්. ඒක මේ තහවුරු කරපේ ඔම්මේ මේක දැන් මේ ඔප්පු කරේ මේ පරිශ්‍රයේ තවමත් වළංගුයි කියන එක කියන්නේ විතරයි. ඔව්. ඒ කියන්නේ දැන් මේ තහවුරු කරන ලද කියන තැනද කියන්නේ. ඒක ජ්‍යොතිෂී තා කාලෙක ඉඳලා කියන එකක්. කියන එකක්. තහවුරු කරපේ අපි උදාහරණයක් දක්වන්න විතරයි කියන ඉඳලා. මේ මහත්තයා මේ මට කියන්න ඕක වෙන්නේ ඒ ළමයා ඉපදෙනකොට කුජ ස්ථානගත වෙනවද නැත්නම් ළමයා ඉපදෙන ඒ කියන්නේ ළමයා ඉපදෙන වෙලාව බලලා කුජ එතෙන්ද යනවද නැත්නම් නෑ නෑ ළමයා ඉපදෙන වෙලාවට කුජගේ ස්ථානගත වෙනවා. ඒක වෙන්නේ කොහොමද කියලා මේ පොතේ අගවේදී පැහැදිලි කරනවා ඔබතුමාට දෙන්නම් මේ පොත. මට වෙලාව නැති නිසා. ඒක ඇත්තම සමීර මෙන්න මේ වගේ වැඩක්. මම දැන් මම ශිෂ්‍යත්ව පාසල මම රාජ්‍ය විද්‍යාලයට යනකොට 6 පන්තියේ විද්‍යා ගුරුවරයා ඉන්නවා 6A එකේ. අපි ඇත්තම එහෙම තිබුණේ S1 S2 S3 කියලා තිබුණේ. නැව අපි මේක සාමාන්‍ය විද්‍යාලයක ගමක. විද්‍යා ගුරුවරයා ඉන්නවා 6A පන්තියේ. ඉංග්‍රීසි ගුරුවරයා ඉන්නවා 6B පන්තියේ. ගණන් සර් ඉන්නවා 6C පන්තියේ. එහෙම එක එක පන්තිවල ගුරුවරු ඉන්නවා මම ඉස්කෝලේට යනකොට. එහෙම ගියා කියලා මගේ ඕ ලෙවල් ප්‍රතිඵලයකින් තීරණය වෙනවා. හැබැයි අවුරුදු 50ක නෑ නෑ අවුරුදු 50 මෙහන්න මෙහන්න. නමුත් ඒ විදිහට ගත්තොත් ළමයි පන්තියේ ගිහිල්ලා වාඩි වෙන වෙලාව අනුව එක එක පන්තිවල හිටපු ගුරුවරු ගත්තොත් සමහර ළමයි ගණිත ගුරුවරයා අට ඒ පන්තියේ ඉන්නකොට වාඩි වෙච්ච ළමයි අතර ගණන් වලට D ගත්ත අය ගොඩක් ඉඳී. ඒ කාලේ D නෙතිම දැන් නේ ඒ තියෙන්නේ. හරි එහෙම තියෙයි. එතකොට ඒව දිහා බලලා කියන්න පුළුවන්ද මේ අර ගණන් සර් අට ඒ පන්තියේ හිටපු හින්දා තමයි නැත්නම් අට B පන්තියේ හිටපු හින්දා තමයි මෙයාට D එකක් හම්බුනේ කියන්න බෑ ගණන් සර්ලා වරිමර මාරු නෑ ගහයෝ මට ඉඩ දෙන්න නෑ නෑ මේ ගහ විනාඩියද මේ ගහයෝ නිශ්චිත වේගයකින් කැරකෙන තාක්කල් ඔබතුමාලගේ ක්‍රියාව කරගෙන ගිය හැකි යම් දවසක ග්‍රහයෝ කැරකෙන්න ගත්තොත් ඒගොල්ලන්ට ඕනි ඕනි විදියට හරි විදියට මේ ජ්‍යොතිෂයෝ ඔක්කොම කතන්දර ඉවරයි. එහෙම වෙන්නේ නෑ. මේ නිශ්චිත වේගයෙන් කැරකෙන නිසා ඒ ගණිතමය ක්‍රමයක් බවට පත් වෙලා තියෙන ඒක නිසායි. වෙන ක්‍රමයක් වෙන දෙයක් නෑ. මෙතන සිහිපත් මාත්‍ර දෙන්න. මම ඔයකට උත්තරයක් දෙන්නද? සමීර. ඔව්. HIV මදුරුවන්ගෙන් බෝ වෙන්න ගත්තොත් මේ වෛද්‍යරුන්ගේ ඔක්කොම සෙල්ලම් ටික ඉවරයි. HIV මදුරුවන්ගෙන් බෝ වෙන්න ගත්තොත් ඔය කියන වෛද්‍යරුන්ගේ සෙල්ලම් ටික ඔක්කොම ඉවරයි කරන්න පුළුවන් කෙහෙල්මලක් නෑ. බෝ නොවෙන තාක්කල් මොකක් හරි කරගත හැකි. ඒ නිසා නොවිච්ච දේවල් ගැන කතා කරන්නේ සාමාන්‍ය ෆැන්ටසි ලෝකවල ඉන්න කට්ටිය. අනිත් එක ජනක ජයසූරිය මහත්තයාට තව දෙයක් කියන්න ඕනේ. රණසිංහ ප්‍රේමදාස මහත්තයාගේ දෝෂාභියෝගයක චෝදනාවක් තමයි හඳ දිහා බැලුවම ලංකාව පේනවා කියන එක. සිංහ රාශිය දිහා බැලුවම කාට හරි තාරාවෙක් පේනවා නම් එයාට තේ මානසික රෝගෙම තියෙනවා කියලා කියන්න සිද්ධ වෙනවා. ආ ඒ ඔබතුමාට පේන හැටි නෙවෙයි. නමුත් සිංහ රාශිය තරමන්දිය දිහා බැලලා තාරා විතරක් නෙවෙයි පාත්‍යොත් ඇඳලා පින්නවා කුරුල්ලොත් ඇඳලා පින්නවා ළමයි මාත්. අපි ජ්‍යොතිෂය ගැන කතා කරන්නේ නැහැ. දැන් මට අහන්න ඕන උනේ ඔබතුමාගෙන් දැන් ඔබතුමාට නේද මම කියාගෙන ආවේ. ඔක තමයි කරන්නේ. ඔබතුමා කරන්නේ සාධාරණ ඔපරණම නිර්දේලෙස එකට පහර දීම. ඔබතුමා කියන්නේ මම ඔපරණේ පොත. සෑ විතරක් නෙවෙයි දැන් ඔබතුමා බයෝඩයිනමික් කරහා විද්‍යාඥයන් කරන ජ්‍යොතිර්වේදියෙක් නෙමෙයි.
මහවිපතකට මම අර්ථකථනය කරගන්නවා මරණය කියලා. හැබැයි මරණය වෙන්නේ නැහැ. පැස්ට්‍රෝ 600 වතාවක් මරන්න හදපු ඇමරිකාවේ ජනාධිපතිවරයා කිව්බාවට ඇවිල්ලා කිව්බාවත් එක කිසුමක් ගන්නවා. ඒ කියන්නේ පැස්ට්‍රෝට වෙන්න පුළුවන් වෙන විපතක් නැහැ. ඒක ඕන සාමාන්‍ය දේශපාලන මාක්ස්වාදී නොදන්න හින්දා මට ඒක පැහැදිලි කරන්න බෑ. ඒක ඔහුගේ මරණය වඩා ප්‍රබල විපතක්. හැබැයි මේ මහත්තයා චන්ද්‍රිකා කුමාරතුංග නෝනා 2005 නොබෙල් තෑග ගන්නවා කියලා ආතර් සීක්ලාත් කියලා වැරදිච්ච එක. වැරදුනා විතරක් නෙමෙයි චන්ද්‍රිකා කුමාරතුංග නොබෙල් තෑග කම්මුණා විට්ටයිවගෙන් චෞරේජි කියලා පොතක්. එතකොට ආතර් සීක්ලාත් ඒ කියපු අනාවැකියේ කාරණා තුනක් තියෙනවා. එකක් 2005 ඉඳි ඉවර වෙන්න ඕන චන්ද්‍රිකා නෝනාට නොබෙල් තෑග හම්බ වෙන්නේ. දෙක චන්ද්‍රිකා කුමාරතුංග අතිශය ගෞරවනීය චරිතයක් ලෙස ජාත්‍යන්තරයේ ප්‍රසිද්ධ වෙනවා. ආතර් සීක්ලාත් ජීවතුන් අතර ඉන්නකම් ඔය හේතුවාදී සංගමේ කවුද ඒක නැහුවේ? බලංගොඩ අනන්මෛත්‍රි හැමදෙරෝ ලිඛිතව ලියලා තියෙනවා 2009 පරමාණු යුද්ධයක් ඇති වෙනවා. එහෙම එකක් උනාද? 2009 මතක තියෙන ඒ රටවල් අතර නෑ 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 පරමාණු යුද්ධයක් කියලා කෙලින්ම තියෙනවා. මම ඒක ලංගල මතයි ලිඛිත සාක්ෂි කියනවා. එතනින් අර්ථවත් කරන මොකද ඕක? නෑ එහෙම මම අදහස් කරන්නේ දැන් මේ වරදින එකානාවක් කියන කතාව නතර පරමාණු ගවේෂණයක් කිරීම නෑ නෑ යුද්ධයක් කියලා දිනවා අපි හැමෝටම යුද්ධයක් කියලා තියෙනවා. යුද්ධයක් විතරක් නෙමෙයි රටවල් අතර නෑ නෑ අපි හැමෝටම මම ඊළඟ සතියේ ගේනවා ගේන්න බරම ජෝසි නවත්තන නෑ ලෝකයේ ගල් යුගයක මට්ටමට පත් වෙනවා කියලා 98 පෙබරවාරි 20 ආනන්දමෛත්‍රි හැමතුල ලියනවා තවරු 11 කි. වෛද්‍ය විද්‍යාව මේ වෙනකි කොලෙස්ටරෝල් ප්‍රෙෂර් සීනි අර්ස අධිකසම ඔස්ටියෝපොරොසිස් ගෑස්ට්‍රයිටිස් ආතරයිස් පිළිකා වග්ගෝල වලට නිශ්චිත ප්‍රතිකාරම ක්‍රමවේදයක් නැහැ. නිශ්චිත කාලරාමුවක් ඉවත් කරන්නත් බෑ. වග්ග කීමෙන් කියන්න සමා වෙන්න අපි තොටවත්ත මහත්මයාගේ උත්තරේ හිටිය ඔබතුමත් ඉන්න ඔබතුමත් පරිින්න එපා. සමීර අසරණ කරන්න එපා පුද්ගලෙක්. ඒක ලොකු අසාධාරණයි. කවුද අසරණ කරන්නේ? ඔයාල ඔක්කොම නා එකතුලා මෙයාට බැනලා බැනලා ඒක ආරාධිතද මමද? නෑ නෑ. අපේ තොටවත්ත මහත්මයා අපි ඇහුවේ දැන් මම දැන් ඔබතුමා අහගෙන හිටියනම් අපි කාටවත් කියන්නේ මේක මේක කිව්වේ නැත්නම් එහෙම තොටවත්ත මහත්තයට මෙතන නැගිටලා යන්න දෙන්නේ කියලා අපි කියලා නැහැ නේ. අපි කිව්වේ විනාඩි පැය භාගයක ආසන්න වෙලාවක් තියෙනවා. ෆිඩෙල් කැස්ට්‍රෝගේ කතාව කියද්දී කිව්ව මම තව නැවක කියක් තියෙනවා. ඒ කියන්නේ ඒ කාලේම ලංකාවේ සුප්‍රසිද්ධ මහාචාර්යවරේ මේ යනවා කියලා. ඒ මහාචාර්ය ඒ කියලා සති දෙකකින් මේ යනවා ජගත් වික්‍රමසිංහ මහත්තයා. හැබැයි මට ඕන එක ප්‍රොමෝට් කරන්න තිබුණා ජනක මහත්තයා මේ මොහොතේ ඉතාම ප්‍රබල විදියට. ඔහුගේ පවුලයටත් මම කිව්වේ ඔහුගෙන නෙමෙයි මම කිව්වේ මොකද අවශ්‍ය වුණේ නැහැ මට එහෙම ප්‍රසිද්ධයක් ගන්න. ඔය ඔබ ඒ කාල සීමාව චෙක් කරලා බලන්න. ඊළඟ කාරණේ තමයි විශේෂඥ වෛද්‍ය අරුණ මොණසිංහ මහත්තයා සහ කණ්ඩායමක් ඉන්නලාක මම කියනවා මහාචාර්ය නලින්ද සිල්ලා මහත්තයාට හෘද රෝගයක් වැළඳෙන දින වකවානු කරුණු සහිතව අරුණ මොණසිංහ මහත්තයා අදටත් කියනවා නලින්ද සිල්ලා ඒ රෝග තත්ත්වයෙන් බේරුණේ මම කියේකෝ අනාගතයේ ඉඳගෙන අවශ්‍ය නම් අහන්න පුළුවන්. මම කියන තරම සියල්ල පුද්ගලයන්ගේ නම් එක කියන්නේ වෙනමකුත් ඉන්න නෙමෙයි. අවශ්‍ය නම් තහවුරු කරගන්න. සාක්ෂි සහිතව කියන්නේ. එතකොට තොටවත්ත මහත්මයා දැන් ඔය කියපු දේවල් ටික අතීතයට යවලංගු. ඔව්. ඔබතුමා අහවල් දවසේ අහවල් දෙයක් කිව්වා. අහවල් දේ එදා කිව්වා. මෙන්න මේ අපේ පුද්ගලයාගෙන් බොරුණම් අහන්න බෑ ගන්න. අපි මේ කියන්නේ ඔබතුමා අසරණ කරන්නවත් ඔබතුමාව හිර කරන්නවත් නෙමෙයි. අනාගතයක් කියලා කියන්නේ අනාගත ප්‍රකාශය. නෑ ඔබ එහෙම නමට කලින් කියන්න ඕනේ. නෑ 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 පත් වෙන්න නැතුව අනාගතය යන්න බෑ. නෑ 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 සමාන අනාගත පත් වෙන්න නැතුව එවැනි අනාගතයක් කියන්න බෑ කිසි කෙනෙකුට. පැහැදිලි. මම කිව්වනේ. මම කිව්වනේ. ඒක මේ මොහොතේදී කරන්න බෑ. මම මොහොතේ ඒකට උත්තර දෙන්න ඕනේ. පැහැදිලි. නෑ නෑ මේක මමයි තොටවත්ත මහත්තයා විසඳ ගන්නම්කෝ. දැන් මම කිව්වේ දැන් මම කියන්නේ බලපෑමක් කිරීමක්වත් නෙවෙයි. ඔය ඉල්ලීමක් කරන්න ඕක. මම ඉල්ලීමක්. ඔබ අයින්සෙන් ඉල්ලීමක් මම කිව්වේ. නෑ ඔබේ ඉල්ලීම මේ අවශ්‍ය නැද සිස්වර්ණෙත් අපි හම්බෙන්නේ. ඔව්. ඒක නෑ. ගණසතක් පටල ගන්න අපි කැමති නෑ. සිස්වර්ණ සිස්වර්ණ වෙන පිළිම නෑ නෝ පිළිම. ඔව්. තාම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අර ඔස්ටියෝපොරොසිස් ගැන කිව්වනේ ඔබතුමා. ඔව්. ඔස්ටියෝපොරොසිස් වල හෙලනාමේ මට පොඩ්ඩක් කියන්න ඉන්න චුට්ට මට හරි ආවා. නෑ නෑ උත්තර ගන්න මේ අහන්න කිසි ප්‍රශ්නෙම උත්තර දෙන්න නෑ. නෑ උත්තර දෙන්න නෑ. ඒක උත්තර දෙනවා මම. උත්තර දෙනවම විශ්වවිද්‍යාලකින් පරීක්ෂණයක් කරනවා විශ්වවිද්‍යාලයෙන් පරීක්ෂණයේදී මම සියලු දේවල් අනිවාර්යෙන් උත්තර දෙනවා රෝගී කට හඳුනාගන්න කොහොමද රෝගී තත්ත්වයන් සුවපත් කරන්න කොහොමද උත්තර දෙන්න මේ වෙලාවට උත්තරය දෙන්න ඔබතුමත් ඉන්න දැන් නෙමෙයි අපිට විරාමයක් ගන්න දෙන්න විරාමයට ගිහිල්ලා ඔබ වෙනුවෙන් මේ සාකච්ඡාව තුළ තවදුරටත් දිර දෙනවා අපි කෙටි විරාමයක් ගන්න ඉක්මනින් ඔබ මුණ ගැහෙන්න අපි නොපෙනෙන මාන්‍ය තුල රැඳිලා ඉන්නේ අපි කතා බහ කරන මාතෘකාව යන අතරතුරේදී අපි සුවිශේෂී වූ මතක් කිරීමක් ඔබට කරන්නට කැමති ඔබ gedera ඉඳගෙන මේ මොහොතේ ටීවී එක බලනවා දෙරණ රූපවාහිනිය බලනවා එතකොට දෙරණ රූපවාහිනිය බලන්න
කටයුතු කරපු දරණ රූපවාහිනියෙන් සුවිශේෂී වූ වැඩසටහන් නිෂ්පාදනය කරපු ඔබට බලන්න ඔබට ආසා කරන වැඩසටහන් ඔබේ දැනුමට ඔබේ රසවින්දනයේ උදෙසා වැඩසටහන් නිර්මාණය කරපු අපේ දරණේ ජේෂ්ඨ නිෂ්පාදක තුමෙක් වන නාලක අධිකාරී මහත්මයා පසුගියදා ජීවිතයෙන් සමුගත්තා ඔබට මතක ඇති දරණ ටී පාටි වගේ වැඩසටහන ඒ වගේම දරණ ෆිල්ම් අවෝඩ්ස් මේ වැඩසටහන් වල නිෂ්පාදකතුමා විදිහට කටයුතු කළේ නාලක අධිකාරී මහත්මයා එතුමා පසුගියදා අපෙන් වෙන්නුණා දරණට වූ පාඩුවක් විදිහටත් මේක ප්‍රකාශ කරන්න පුළුවන් ඒක නිසා අපි මේ මොහොතේදී ඔබට කියන්නට සූදානම් වෙන්නේ එතුමාගේ අවසන් කටයුතු පිළිම අවසන් කටයුතු අප්‍රේල් මාසයේ 22 වෙනිදා ඒ කියන්නේ හෙට දිනේදී හවස 3ට ඇරවුල පොදු සුසාන භූමියේදී සිදු කරනවා කියන බව තමයි අපි ඔබට මතක් කිරීමක් විදිහට කරන්නේ මොකද ඔබ ආදරය කරපු කෙනෙක් ඔබ ආදරය කරපු චරිතයක් ඔබ වෙනුවෙන් සුවිශේෂ වූ පුද්ගලයන් ඔබේ ගෙදරට රැගෙන ආපු කෙනෙක් නාලක අධිකාරී මහත්මයා ඉතින් අපි කියන්නේ අවසන් කටයුතු එතුමාගේ අප්‍රේල් මාසයේ 22 වෙනිදා සවස 3ට ඇරවුල පොදු සුසාන භූමියේදී සිදු කරන බව තමයි මේ මොහොතේදී අපි කියන්නේ ඒ සඳහා සහභාගී වන්නන්ගේ දැන ගැනීම සඳහා තමයි ආකාරකින් අපි මේ මතක් කිරීම කළේ එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරන ගමන් හොඳයි අපි දැන් නොපෙනෙන මාන්‍ය තුල මේ මාතෘකාවට අපි එනවා අපි කතා බහ කරමින් ඉන්නේ ගුප්ත ක්‍රමවේදයන් හරහා පුද්ගලයෙකුට යහපතක් කරන්න පුළුවන්ද අයහපතක් කරන්න පුළුවන්ද නැත්නම් බලපෑමක් කළ හැකිද බැරිද ওই මාතෘකාව ඔස්සේ තමයි අපි යමින් ඉන්නේ එතකොට ඉන්දික තොටවත්ත මහත්මයාට පුළුවන් දක්වමින් හිටපු අදහසේ ඉතුරු හරිය සම්පූර්ණ කරන්න ඔව් මම කතා කරමින් ඉතින් දැන් ජ්‍යොතිර්විද්‍යාවේ විශේෂම ওই පොත මම මේ ගෙනාවෙම ඕකේ තියෙනවා මේ බටහිර කරපු පරිශන එක පරිශනයක් මම ඔබට කියන්නම් මේ සමහර මාළු වර්ග ඉන්නවා සමීර උන් බිත්තර ගානේ බාධිය රලත් එක්ක වෙරළට ඇවිල්ලා විතර දාලා ආපහු ඒ රලත් එක්කම යනවා මොහොතට. එතකොට මාළුවා කොහොමද මේක දැනගන්නේ කියන එක විද්‍යාඥයන් ලොකු ප්‍රශ්නයක් වුණා. ඊට පස්සේ විද්‍යාඥයන් විවිධ පරීක්ෂණ කරා මාළුවා මේක දැනගන්නේ කොහොමද කියලා. රළ නොනගින ජලාශයකට මේ මාළුවාන්ව දාලා බැලුවා. ඊට පස්සේ මේ කාලය වෙනස නිසාද මේක දැනගන්නේ කියලා බලලා පැය 24ක් සමායලට අඳුරේ තියලා බැලුවා. පැය 24 කාලෝකයේ තියලා බැලුවා. ඊට පස්සේ මේ සියල්ල කරත් අර මාළු විතර දාන්නේ හරියටම චන්ද්‍රයා සම්බන්ධ වෙලා අර මාළුව හිටපු කලාපේ බාධිය ගන්න වෙලාවට. ඒ කියන්නේ මේ චන්ද්‍රයක බලපෑමට කරන අනිත් එක තමයි විද්‍යාපලපති මහත්තයා මාත් එක්ක වෙයි. මානසික රෝග වැඩි වෙනවා චන්ද්‍රයා පුරපක්ෂේ. ඒ හරි සරල වැඩක්. ඒ කියන්නේ ඔබ දන්නවනේ ලී කැපුවම ගස් කැපුවම ගුල්ලෝ ගහන එක. මේ වගේ සරලද චන්ද්‍රයාට පුළුවන් නම් මුහුදු ජලයට බලපෑම් කරන අපේ ශරීර ස්පන්දිත පරිමාණ තියෙන ජලය. චන්ද්‍රයාට මුහුදට බලපෑම් කරන්න පුළුවන් නම් චන්ද්‍රයාට අපේ මනසට බලපෑ පිස්සු හැදෙනවා පිස්සු වෙරිනවා කියලා කියන්නේ මනස. මනස සියල්ලට මුල් වෙනවා නම් චන්ද්‍රයා මනසට බලපෑම් කරන්න පුළුවන් නම් චන්ද්‍රයාට සියල්ලම බලපෑම් කරන්න බැරි කියලා තර්කයක් හොයන්න ගන්න පුළුවන්. ඒක නෙමෙයි මම කියන්නේ දැන් මේ කුජගේ කතාවල් ඔප්පු කරපු එක. ඒ ඔප්පු කරලත් අවුරුදු ඕක ඔප්පු කරේ 70 දශකයක භාගේ. ඕෂෝ මිය ගිහිනුත් අවුරුදු 19කට පස්සේ ලෝකේ ධර්මතම ත්‍රස්තවාදී සංවිධානයේ පරාජය කරු මට ශාන්ගුණ තිරමාතේ ගේදර හොයාගන්න බැරි වුණා. පරාජය කරපු තුන් දෙනාගේ දෙන්නෙක්ම මේ කියන විදිහටම කුජ බලවත්. ඉතින් මේ පරිශන 19 රම්බේ ගෙනාවේ පරිශන තවමත් ඒ විදිහට වළංගුයි කියන එක කියන්නේ. දැන් මේ බටහිර තියෙනවා අතන බටහිර පරිශන ඒ පරිශන සමහර කාලේ වළංගු වෙනවා සමහර කාලේ අවළංගු වෙනවා. ඒ නිසා නූතන බහුවිත ඔබතුමා අපේ ජනක මහත්තයා මගේ වෙලාව ගත කරගන්නේ ඔබතුමා ෆන්ඩමෙන්ටල් ෆෝසස් කියලා දන්නවද ෆන්ඩමෙන්ටල් ෆෝසස් මම ඇද ස්ටඩි කරන්නේ ඒක තමයි මූලික බලයන් කොටන භෞතික විද්‍යාව කරන්නේ අපි අන්න ඒ ටිකත් හදාරලා අපි ඊළඟට හදාරන විශේෂ මහත්තයෙක් හිටියා මෙතන ඒ කාලේ ඔය ඇහුවේ නේ අපරාධ අපේ මේ තුල මහත්තයාගෙන් හිටියාන ක්වොන්ටම් වාදය ගැන ඉතාලම හොඳින් අහගන්න තිබුණා ඒ කාලේ තුල සද්ද නැතුව හිටියන අපරාධ ඒක නෑ එතුමා පිරමීඩ් වලත් හැකියාව තියනවා කියලා කිව්වනේ කමක් නෑ ඔව් නෑ ඒක හොඳයි හොඳයි ඔබතුමා අපි ඒ ගැන හදාරලා අපි ඉස්සරහට කතා කරමු හොඳයි හොඳයි ඉස්සරහට යන් අපි විද්‍යා කුලපති මහත්මයා ගොඩනැගුණු අදහස් සහ ඔබතුමාට තියනවා කියලා කිව්වා දැන් මේ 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 වෛද්‍ය ක්‍රමවේදය පිළිබඳවත් යම් කිසි ආකාරයක හෙළදරව් කර ගැනීමක් කරගන්න. ඔව් අත්තම අපි කතා කරපු මාතෘකාව නොපෙනෙන බලවේග. අත්තම අවසන වශයෙන් මාතෘකාව මාතෘකාව කියලා කියන්නේ গুপ্ত ක්‍රමවලින් යහපතක් කරන්න පුළුවන් දහයපතක් කරන්න පුළුවන් දෙයක් කියන එක. ඒක ගත්තට පස්සේ මේක සාරාංශයක් හිතේ අත්‍තර මෙහෙම කරන්න පුළුවන් මේක මේ গুপ্ত ක්‍රම කියලා භාවිතා කරන දෙයින් යහපතක් කරන්න පුළුවන් වෙච්ච අවස්ථාවක් තියෙනවා අයහපතක් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා හැබැයි ඒකේ හැකියාවක් නිසා නෙමේ මානසික ගුණාංගය මත දැන් යම්කිසි කෙනෙක් කියනවා ගෙදර අසුබ කාලයක් රස්සාවක් නැහැ ගෙදර ගොඩක් ලෙඩු විශේෂයෙන් සොමැටෆෝම් ඩිසෝඩර් සයිකෝසොමැටික් රෝගින් මනෝකායික රෝගින් ඔන්න ගෙදරට කවුරු හරි කියනවා කොඩි විනයක් කරලා තියෙන මේක කපන්න මේක කපලා ගෙදර මොනවහරේ මුළු ටිකට දුංගල්නවා අන්න ගෙදර මිනිස්සුන්ගේ විශ්වාසයක් හටගන්නවා හරි මේක කැපුවා දැන් අපිට හොඳ කාලයක් යනවා අන්න එතෙන් සිට සොමැටෆෝම් ඩිසෝඩර්ස් හොඳ වෙලා ඒ වගේමයි මිනිසුන්ගේ අර හිතේ තියෙන සතුට වැඩි වෙලා මිනිසුන් සතුටෙන් ඉන්නට ගත්ත කාලයක් තියෙනවා එතකොට කෙනෙක් කියනවා බලන් ඉඳලා බලන්න කොඩි විනේ තියනකන් අපි කොහොමද හිටියේ කොඩි විනේ කැපුවත් හරි අපි දියුණුවා
එහෙම වෙන්න පුළුවන්. ඒ හොඳ පැත්තට යන අවස්ථාව. ඒ වගේම ඔක නරකට යන අවස්ථාවක් තියෙනවා. ඔන්න කේන්ද්‍රය බලලා කිව්වා අපි හිතමු කොටහළු නැකත බැලුවා මේ මේක වෙලාව නම් හොඳයි. නමුත් ළමයාගේ අධ්‍යාපනයේ තමයි ප්‍රශ්න. ඔන්න ඕක ස්වයං යෝජනාවක් වෙලා ඔටෝ සොලියුෂන් එකක් වෙලා එස්ආර් බොණ්ඩක් උත්තේජ ප්‍රතිචාර බන්ධනයක් හැටර මානසික වැඩිලා අන්න සමහරට ළමයාගේ අනාගතේම විනාශ වෙන්නත් පුළුවන්. පුළුවන්. ඉතුරු හරියට මම අවස්ථාවක් දෙනවා. අපිට කෙටි විරාමයක් ගන්න දෙන්න. විරාමෙන් පස්සේ ඉක්මනින් ඔබ මුණ ගැහෙනවා. නොපෙන්නන අපමාණය මාතෘකාව ගුප්ත ක්‍රම වලින් පුද්ගලයාට යහපතක් කරන්න පුළුවන්ද? අයහපතක් කරන්න පුළුවන්ද? නැත්නම් බලපෑමක් කළ හැකිද? නැහැකිද? අපි විරාමයට යන්න කලින් කතා බහ කරමින් හිටියේ අපේ කුලපති මහත්තයත් එක්කලා ඒ උත්තරය සම්පූර්ණ කරන්න යද්දි තමයි මම විරාමය ගන්නෙ. උත්තරය සම්පූර්ණ කරන්න පුළුවන් බොහොම කෙටි කාලයක් තියෙනවා. ඒකදී මම කිව්වේ මේකදී මේ ගුප්ත ශාස්ත්‍රය කියන එකේ හොඳට යොදා ගන්න පුළුවන් නරකට යොදා ගන්න පුළුවන්. නමුත් එතන ගුප්ත දෙයක් නැහැ කියලා කියන්න හේතුව තමයි යම් කිසි පුද්ගලයෙක් ගුප්තයි කියලා පෙන්වන ඕනම දෙයක් අපිට කරලා පෙන්වන්න පුළුවන් ඒක ගුප්ත නෙමෙයි මේක විද්‍යාත්මක ක්‍රියාවලියක් කියලා. ඒ වගේම යම් කිසි කෙනෙක් ගුප්ත විශ්වාසයකින් එහෙම නැත්නම් යක්ෂ බලවේගකින් යවන රෝගය අපේ මනෝවිද්‍යාත්මක ප්‍රතිකාරයනොත් සුව කරනවා. ඉතින් ගුප්ත දෙයක් නම් මෙතන තියෙන්නේ. ඇයි කොහොමද අපිට සුව වෙන්නේ කොහොමද? ඒක තමයි ඔබතුමා එන නිගමනය. ඔබතුමා එන නිශ්චිත තැන. අපරාධ තමන්ගේ ආත්ම විශ්වාසයට ගරු කරන්න මේ ළඟදී මගේ ගෙදර ඉස්සරහ පෙරේත කොටක් දාලා තිබුණා කවුරු හරි හිතුවද දැන්නේ මම මේ පූජාවක් කරා කියලා අපේ හඳුනේ ඉතින් මේ තාමත් අපි ඉන්නේ මේ ගල්ුගේට යන කතර වැත්ත. අපි යන්නේ ඒ වැත්තට තමයි. ඒකට නීතියක් නැතිකම තමයි රටේ තියෙන්නේ. ඔබට මොන්ටිසෝරියක් දාන්න බෑ කොච්චර හොඳට අත්අකුරු පුළුවන් වුණත් භාෂාව පුළුවන් වුණත්. මොකද ඒකට නීතියක් තියෙනවා. නමුත් ඕනම කෙනෙකුට හීලර්ස්ලා සුවපත් කරන්නන් බොහෝයි. හැබැයි රෝග ඩයග්නෝස් කරන්නන් නැත. හරි ඒගොල්ලෝ ඉන්නේ මේ පැත්තේ විතරයි. හරිද? ඒක නිසා මේවට අහු වෙන්න එපා. පිළිකාවකින් සනීප කරනවා කියලා කරන්නේ හුඟක් තැන්වල කරන්නේ මානසිකව හටගත් රෝග ලක්ෂණ වලට පුංචි ප්‍රතිකාරයක් කරන විතරයි. එක්ස්රේ අරගෙන MRI අරගෙන පිළිකා සනීප වුණා කියලා කියන කතාව හැම විටම සත්‍යයක් නෙමෙයි. ඒක කටක විද්‍යාත්මක හරි සියුම් දේවල් මේවා. ඒක නිසා මතක තියාගන්න මේවට අහු වෙන්න එපා. විශේෂයෙන්ම මම ඔබේ අන්තිම වතාවට ඉල්ලා සිටින්නේ දෙපාරක් හිතන්න මේක මෙහෙම වෙන්න පුළුවන්ද කියන එක. ඒක තමයි ජීවිතය වැදගත්ම දේ. ඔබතුමාගේ අදහස. වෛද්‍ය අනෝජ් සිල්වා මහතා. වෛද්‍ය විද්‍යාවෙන් කවුරු හරි කෙනෙක් රෝගී තත්ත්වයක් සුවපත් කරන්න යෑමත් දෙපාරක් හිතන්න දෙපාර නෙමෙයි 10 වතාවක් හිතන්න අනිවාර්යයෙන්ම පුද්ගලයෙකුට රෝගී තත්ත්වයක් තියෙනවා කියන එක විනිශ්චය කරනවා මම අනිවාර්යයෙන්ම විනිශ්චය කරලා මම ප්‍රතිකාරම තීරණය කරලා තියෙන්නේ. බටර් විද්‍යාවේ තීරණය කරන්න පුළුවන් මගේ රෝගී මට රෝගීව මම 100ක් අනිවාර්යයෙන්ම පරීක්ෂාවට ලක් කරලා මතුවට අභියෝගය මම අනිවාර්යයෙන් රජයට ඉදිරිපත් කරනවා. හෙළ වෛද්‍ය සභාවක් ලංකාවේ අනිවාර්යයෙන්ම මම පිළිහිටවනවා. එක එක දෙවෙනි අභියෝගය මම අභියෝගයක් දෙනවා. ඔබතුමා පොල් කරකනවා කියලා කිව්වා. කෙහෙල්පට නමනවා කිව්වා. මෝල්ගස් කිට්ටු කරන කොහමද? ඉතින් යාට සංකීර්ණ අභියෝග තුනක් ජනක ජයසූරට දෙනවා. එක පුළුවන් නම් පැන් එකක් කියලා මතු වතුරක් කියලා නැත්නම් ඔබ ඕන ක්‍රමයකට ගෙදරක ඉන්න කඩිකුරෝ තෙල් කූඹි කළු කූඹි වේවැනි සත්තු අයින් කරලා පැනනට ඒකට මනෝවිද්‍යාත්මක වශයෙන් බලපෑම් කරන්න බෑ. අලියලවන මිනිස්සෙක් ඉන්න පොඩක් ඉන්න ඕනම දෙයක් කරන්න බෑ. අලියලවන මිනිස්සෙක් ඉන්න පුළුවන් නම් අතදික්ක අලියෙක් එලවලා පෙන්වන මනෝවිද්‍යාත්මක ක්‍රමයකට. තුන්වෙනි කාරණාව පොළොවේ වට කුකුලෙක් දානවා. මම නෙමෙයි කරන්නේ. ඒකට කට්ටි ඉන්නවා. කුකුලෙක් දානවා පෑ තුනකට පස්සේ පෑ දෙකකට පස්සේ කුකුලා අරගෙන පණ දෙනවා. පුළුවන් නම් කරලා පෙන්වන්න. යකඩ පට්ටමක් රත් වෙච්ච යකඩ පට්ටමක් අඹරලා පෙන්වනවා. ගුප්ත සාහස උපයෝගී කරගෙන ඔයාලට ඒක කරලා පෙන්වන්න. ඔයා කියන්නේ විද්‍යා කුලපති මහත්තයා මේ කෙලින්ම කරන්න ජනක ජයසූරි මහත්තයාට මගේ විද්‍යාව ඇත්තක් බව මම ඔප්පු කරනවා. විශ්වවිද්‍යාල මට්ටමෙන් රජයේ ඔබතුමා පෙන්වන අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ දැන් ඇත්තටම අපි අවුරුදු කාලයක් නේ අවුරුදු 80ක් විතර කාලයක් තමයි වැඩිම ජීවත් වෙන්නේ. ඒ කාලය තුල අපි ගුප්ත දේවල් කියන දේවල් වලට වඩා බුදුහාමර දේශනා කරන මනස දියුණු කරගන්න ගුප්ත දේවල් මේක ශාස්ත්‍රයක් වෙන්න පුළුවන්. ජ්‍යොතිෂ ශාස්ත්‍රයක් බුදුදහම කියන්නේ ඔබ ප්‍රතික්ෂේප කළ නැහැ නේද? බුදුහාමර කියන්නේ මනස දියුණු කරන්න. ඔබ මනස දියුණු කරන ඔබට දියුණු තත්ත්වයට පත් කරන්න පුළුවන්. සබ්බ පාප සකරණ කුසල සුප සම්පත චිත්ත පරියෝධපණ ඒතම් බුද්ධාන සාසනක් කියන ආකාරයට එකයි. ඉතින් අපේ හාමුදුරන් වහන්සේලා පිළිබඳව මම විවේචනයක් කරේ නේ. අපි මේ ධර්මයට එකඟව තමයි කතා කරන්නේ. ඒ වගේම සමහර අපිට ලෙඩ හොද කරන්න පුළුවන් නම් අනාවැකි කියන්න පුළුවන් නම් ඒවා ඇත්තටම අද කාලේ මිනිස්සු පිළිගන්නේ කරලා පෙන්නන්න ඕනේ. ඉතින් මේ මතවාදයේ එකක් තමයි අපි ඒ තුනේ. ඒ නිසා
එහෙම ගැටලුවක් නෑ අපි ඔක්කොම හිතවත් මේක අපි මතයක් හැටියට ඔබ ගන්න ඔබ යම්සි දෙයක් ගන්න ඒක අපි සඳහන් කරන්නේ මේ වලයි හොඳයි গুপ্ত ක්‍රමවලින් පුද්ගලයෙකුට යහපතක් කළ හැකිද අයහපතක් කළ හැකිද කියන දේ පිළිබඳව තමයි අද දවසේදී අපි කතා කරන්නට යෙදුනේ එමනම් අපේ හෙළ වෙදදුර අනෝද්‍ය සිල්වා මහතා දුන් අභියෝගයේ ජනක ජයසූරි මහතා බාර ගන්නවා අපි ඉදිරි වැඩසටහනකදී එය ඊට කරන්න බලාපොරොත්තු වෙනවා එහෙමනම් අද දවසේදී ගෞරවනීය ස්වාමින් වහන්සේ ඇතුළු සියලුම දෙනාට ගෞරවනීය ස්තුතිය පුද කරමින් අපි ඉන්න පෙන්න මාණෙන් අද දවසේදී සමු ගන්නවා